බුදු සිරිපා පාසෙන් තෙවරක් අති පාරිශුද්ධත්වයට පත් මේ පියකරු දිවයිනේ ඔබ සියලු දෙනාට නිදහසේ හුස්ම ගන්නට නිදහසේ හැසිරෙන්නට නිදහසේ ජීවත් වෙන්නට තව බොහෝ කාලයක් දීර්ඝායුෂ ලැබේවා දසක දෙකකට වැඩි අති දීර්ඝ කාල පරිච්ඡේදයක් තුල අපේ රටේ ජනතාවගේ නිදහස සම්බන්ධයෙන් ඇතිවෙන ගැටලු පවුල් ජීවිතයේ සම්බන්ධව ඇතිවෙන ගැටලු අධ්‍යාපනය සෞඛ්‍ය සදාචාරය කලාව ශිෂ්ටාචාරය සෞඛ්‍ය ආර්ථිකය දේශපාලනය මේ සම්බන්ධයෙන් මතුවෙන ගැටලු සතර අගතියට පත්ව ආත්මార్థ කාමිත්වය බල ලෝභය සහස ක්‍රියාවන්ගෙන් යුද පිටියක් බවට පත්ව ඒවට පිළිතුරු සොයන්නට ගිහිල්ලා වෙහෙසට පත් වුණු කැළඹුණු ඒ වගේම නොසන්සුන් වුණු අසංවර වුණු චිත්ත වේගයන් සුවපත් කරන්නට ඒ වගේම සැනසෙල්ල සාන්තිය උදාපත් කරලා දෙන්නට ඔබගේ ජීවිතය තුළ ධර්ම සැනසෙල්ල ලං කරලා දෙන්නට සතියේ සෑම සිකුරාදා දවසකම හරියටම රාත්‍රියේ 9:00 ඔබේ නිවසට ගෙනනු ලබන නැනපහන සජීවී වැඩසටහන සමගයි මේ මොහොතේ සම්බන්ධ වෙන්නේ. අද නැනපහන වැඩසටහනට ඉතාමත්ම වැදගත් ඓතිහාසික වශයෙන් ශ්‍රේෂ්ඨ අභිමානවත් ප්‍රෞඩත්වයක් ඇතුව අනුස්මරණය කරන්නට පුළුවන් දිනයක්. ඒ තමයි අපිට අද වගේ දවසක තමයි ජාතික නිදහස උදාපත් උනේ ලැබුණේ. එනිසා අද දම්සභා මණ්ඩපයේ මාතෘකා වන්නේත් 1948 පෙබරවාරි 4 වෙනිදා ලැබුණු නිදහස එදා මෙදා තුල බලනකොට වසර 74ක් මේ කාල පරිච්ඡේදයේ තුල අපේ රටේ පාලකයන් රටවැසියන් එවැගේම පූජ්‍ය පක්ෂය මේ සියලු දෙනාගේ එකමුතුවෙන් මේ රටට මේ ලෝකයට යහපත උදාපත් වෙන විදිහට මේ නිදහස භුක්ති විඳද එහෙම නැත්නම් අපිට යම් තැනක වැරදුනාද ඒ වැරදුනේ කොතනද අපි කොහොමද හදාගන්නේ මේ සම්බන්ධයෙන් තමයි අද අපි නැනපහන වැඩසටහන තුලින් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ මේ ගැන කතා කරන්නට මේ ගැන ඔබව කරුණු කියාදී නිවර්දි අවබෝධයක් කරා ඔබව ගෙන එන්නට ඒ වගේම වැරදිච්ච තැන් තියෙනවා නම් හදාගෙන නිවර්දි කරගන්නට ඔබට උච්චපටිපන්නව ඥාය පටිපන්නව වත්මන් යුගයේ සෑම දුර්වල තැනක්ම පාලකයන්ගේ රටවැසියගේ සෑම දුර්වල තැනක්ම දැනගෙන තීරුම් මරණ අරගෙන දුර දකිනා නෝනකින් ඔබට කරුණු කියා දෙන පරම පූජනීය ස්වාමින් වහන්සේ නමක් තමයි අද නැනපහන දම්සභා මණ්ඩපයේ මුල් අස්න හොබවන්නේ ඒ තමයි ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේ දක්ෂිණ ලංකාවේ ප්‍රධාන සංඝ නායක ඇඹලිපිටිය ශ්‍රී බෝධිරාජ මහා විහාරයේ පරිවෙනාධිපති නම කියනට අවසරයි ආචාර්ය පූජ්‍යපාද ඕමල්පේ සෝභිත නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඉමහත් ගෞරවයෙන් පාදාභිවන්දනයෙන් නැනපහන වැඩසටහනට අනතිමානීව පිළිගනු ලබනවා අවසරයි අපේ නායක ස්වාමීන් වහන්සේ ඒ වගේමයි ඔබගේ සිස්සතන් දහමෙන් සෑම මොහොතකම
නිවාලන්නට කටයුතු කරන ඒ වගේම අපේ රටේ හෙට දවස බාර ගන්නට සිටින තරුණ පරපුර ළමා පරපුර සුරක්ෂිත කිරීමේ උදාර මෙහෙවරක යෙදී සිටින ගාල්ල ඉහළ ඩික්සන් පාර ශ්‍රී ඥානෝපාස යෝගාශ්‍රම අධිපති ත්‍රිපිටක විශාරද විචිත්‍ර ධර්මකතික ටීවී දිදුල බෞද්ධ ළමා නාලිකාවේ නිර්මාතෘවර නම කියනට අවසරයි පූජපාද මාලිගාවල අස්සජී අපේ නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේත් මෙමහත් ගෞරවයෙන් පාදාභිවන්දනයෙන් නැනපහන වැඩසටහනට අපි පිළිගන්න ලැබනවා අවසරයි ස්වාමීන් වහන්ස විශේෂයෙන්ම මේ අවස්ථාවේ අපේ රටේ හෙට දවස රටේ සුවපත්කම රටේ සෞභාග්‍ය රටේ සතුටෙන් ජීවත් වීමට බලාපොරොත්තු සිටින තරුණ පරපුරට අද දවසේ මේ සාකච්ඡාවට ඔබේ ජීවිතයේ වෙනසක් කරන්නට බොහෝ දේ ලැබෙන දවසක්. ඒ නිසා අපි සිහිපත් කරනවා YouTube නාලිකාව හරහා TV දිදුල නිල YouTube නාලිකාව හරහා මේ අවස්ථාවේ මේ වැඩසටහන ඔබට නරඹන්න පුළුවන්. ඒ වගේමයි නිල Facebook පිටු හරහත් ඔබට මේ මොහොතේම මේ වැඩසටහන නරඹන්නට පුළුවන්. ඒ විතරකුත් නෙවෙයි අපේ දම් සභා මණ්ඩපයේ විරුතයි නිදහස සම්බන්ධව එදා මෙදා තුල ඔබගේ සිතේ ඇති වී තිබෙන යම් ගැටලුවක් නිවැරදි භාවයක් ඔබේ හිතේ කැකෑරෙනවා නම් ප්‍රශ්න වශයෙන් මතුවෙනවා නම් අපේ දම් සභා මණ්ඩපයේ හෝරා දෙක තුල ඔබට විවෘතව පවතිනවා. අපේ දුරකථන අංකය තමයි 0112563636 0112563636 ඔස්සේ ඔබේ අදහස් ඔබේ මතවාදයන් ඔබේ ගැටලු අපේ නැනපහන දම් සභා මණ්ඩලයට ඉදිරිපත් කරන්නට පුළුවන්. නිසා අපි මුලිනුත් මතක් කළා අද අපේ සාකච්ඡා වන්නේ නිදහස සම්බන්ධව. අපේ රටේ එදා මෙදා තුල ලැබුණු නිදහස නිසි ප්‍රයෝජනෙට අරගෙන හෙට දවස බාර ගන්නට ඉන්න අනාගතේ බාර ගන්නට ඉන්න ජනතාව වෙනුවෙන් මහ මෙහෙවරක් අපි ඉෂ්ට සිද්ධ කරලා තියෙනවාද මේ ගැන තමයි අපි සාකච්ඡා කරන්නේ. අපේ නායක ස්වාමින් වහන්සේගෙන් මම මුලින්ම දැනගන්නට කැමති මේ නිදහස කියන සංකල්පය. අපි 1948 පෙබරවාරි 4 වෙනිදා දේශපාලන වශයෙන් අපිට නිදහසක් ලැබුණා. ඊට එහා ගිය මේ නිදහස කියන එකේ අර්ථ විරණයක් ඇති. අපේ ස්වාමීන් වහන්සේගෙන් ඒ නිදහස කියන වචනේ අර්ථය මුලින්ම විවරණය කළා මේට හොඳ ප්‍රවේශයක් ලබා දෙන හැටියට ගෞරවයෙන් ආරාධනා කරනවා. බොහොම පිං. පළමුවෙන්ම අපි කෘතවේදීව සඳහන් කරන්නට ඕන දිදුල නාලිකාව නැනපාන ඉදිරියට ගෙන යමින් කරනු ලබන ශාස්ත්‍රීය සේවාව, බුද්ධිමය සේවාව. දැන් අවුරුදු 20ක් පමණ වන කාල සීමාවක අඛණ්ඩව මේ නැනපාන වැඩසටහන ඉදිරියට යනවා. දැන් ඒ මූලික වගකීම අපේ අස්සජී ස්වාමීන් වහන්සේ ප්‍රධාන දිදුල නාලිකාවේ අධිකාරීන්ගේ යටතටපත් වෙලා තියෙනවා. වගකීම ඇවිල්ලා තියෙනවා. ඉතින් නැනපහන දිගටම දල්වාගෙන නැනපහන නිවෙන්නට ඉඩ නොදී ඉදිරියට පාත්වාගෙන යෑමේ වගකීම අපි කාසත් කා අතරත් බෙදී යන වගකීමක්. ඉතින් මේ වගකීම ප්‍රධාන වශයෙන් දිගුල නාලිකාව ප්‍රමාණිකූලව ඉසිලීම සම්බන්ධයෙන් පවත්වාගෙන යාම සම්බන්ධයෙන් අපි අපේ උත්සාහතාව අපේ සතුට පල කරනවා. නිදහස 74 වෙනි අංකයක් වශයෙන් අපි වෙනවා වර්ෂය සම්වත්සරය 74 වෙනි නිදහස් උත්සවය අද පැවැත්වුණා. බොහොම උත්කර්ෂයෙන් ඒ උත්සවය පැවැත්වුණා. සත්‍ය වශයෙන්ම මේ වචනය නිදහස කියන වචනයේ නිරුක්තිය මා සලකන හැටියට නිදාස කියන නිරුක්තිය. නිදාස යන්නේ කියන්නේ දාස භාවයෙන් නිදහස් වුණු, වෙන් වුණු, මිදුණු කියන එක. දැන් දාස භාවයේ කියන එක පැහැදිලිවම දන්නවනේ අපි. දාසේ කියන්නේ තමන්ට කිසිදු ස්වෛරීත්වයක්, ස්වච්ඡන්දතාවක් නැති තත්වයක්නේ.
කාගේ හෝ බලකිරීමක් කාගේ හෝ අනකිරීමක් යටතේනේ 16 වැඩ කරන්නේ මාස්ටර්ගේ නියමයේනේ එතකොට අපි 16 භාවයෙන් 16 භාවයෙන් මිදුණා කියන්නේ තමන්ට යම් ස්වෛරීත්වයක් සච්ඡන්දතාවක් හිමි වුණා කියන එක දැන් මේක ඒ දාස භාවයේ මිදුණා කියන්නේ තමන්ට ඒ ස්වෛරී භාවය දැන් ඉංග්‍රීසියෙන් dependent independent independence ඒ කියන්නේ depend වෙන්නේ නැහැ කාටවත් ගැති වෙන්නේ නැහැ කාටවත් දාස භාවයට යටත් භාවයට පත් වෙන්නේ තමන්ගේ වැඩ කටයුතු ස්වෛරීත්වයෙන් සච්ඡන්දතාවෙන් කරගෙන යනවා කියන එක දැන් අපි ඒක රටක් වශයෙන් අපි නියෝජනය කරන අපේ රටේ නම නේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය. එතකොට ස්වෛරී ජනරජයක් හැටියට ස්වෛරී රාජ්‍යයක් හැටියට ඒක ස්ථානගත වෙලා තියෙනවා නීතිගත වෙලා තියෙනවා. අපි දැන් සාකච්ඡා කරන්නේ නිදහස කියන එක නිදාස භාවය සත්‍ය වශයෙන්ම අපි භුක්ති විඳිනවාද කියන බව. 1948 අපි පෙබරවාරි මාසේ 4 වෙනිදා ලබාපු නිදාස භාවය අතිශයින්ම වැදගත්. ඇත්තෙන්ම අපි දාස භාවයේ හිටියේ. ඒ කියන්නේ බ්‍රිතාන්‍ය කිරීටයට දාසයන් හැටියට තමයි හිටියේ. ඒ කියන්නේ මහෝත්තමයන් වහන්සේ රාජ මහරජාණන් වහන්සේ හෝ මහ රජිනගේ අනට අනුව තමයි අපි ජීවත් වුනේ. අපේ සියලුම දේ කටයුතු කළේ මේ බ්‍රිතාන්‍ය කිරීටයට යටත්ව. ඒ රජතුමාට දැන් මේ එතකොටම කොයි තරම් දාසභාවයට පත් වෙලා තිබුණද කියනවා නම් අපේ භික්ෂුන් වහන්සේලා මේ ශාසනික වැඩපිළිවෙල පවා දාසභාවයට පත් කරලා තිබුණා. කියන්නේ මහානායක පදවියක් පිරිනමනකොට ඒ සන්නස් පත්‍රයේ සඳහන් වෙනවා මහරජෝත්තමයාණන් වහන්සේට විරුද්ධව යම්කිසි වැඩපිළිවෙලක් වෙනවා නම් මොකක් හෝ ඒ වගේ විරුද්ධතාවක් රාජ විරෝධීත්වයක් මහරජාණන්ට විරුද්ධව අදහසක් උදහසක් සාකච්ඡා වෙනවා නම් තියෙනවා නම් සමාජයේ ඒක වාර්තා කරන්න ඕන මහරජුරුවන්ට ගෝරණමේන්තුවට ඒක වාර්තා කරන්න ඕන මේ තරම් තත්ත්වයට මං කිව්වේ ආගම ධර්මයේ පවා වික්ෂූන් වහන්සේ පවා දාස භාවයට පත් කරගෙන තමයි ඒ වැඩපිළිවෙලෙදිනේ 48ට පෙර ඉතින් අපි එකෙන් අදහස් කරන්නේ 100% එකෙන් දැන් නිදාස වුණා කියලා නිදාස වුණා කියලා. නමුත් මෙවන් තත්වයක් නීතියෙන් පවා අප බැඳී ඇදී බැඳී තිබුණු තත්වයකින් තමයි නිදාස වුණේ 1948 පෙබරවාරි 4 වෙනිදා. ඉතින් දැන් අපට අවුරුදු 74කට පස්සේ අපි නිදාසද නිදහස්ද කියන කාරණාව ඇත්තවෙතෙම සාකච්ඡා විය යුතු සාකච්ඡා වන ප්‍රශ්නයක්. එහෙත් ඒ යථාර්ථයේ සාකච්ඡා වන්නට ඕ හිතන්නට ඉඩ නොදී බලවත් කණ්ඩායම් සහ බල මේ බල බල තන්ත්‍රය හිමි කරගෙන තියෙන කොටස් මහජනතාවේ එවන් දෙයක් හිතීමෙන් වළක්වන වැඩපිළිවෙලක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ හරියටම අපි ඉතාමත් අබලං මාලිගාවක් හෝ මන්දිරයක් වටා සුදුහිනු පිරියම් කරලා පිටට නිකන් ලස්සනට පෙන්වන්න වගේ පාවු පක්‍රම භාවිතා කරන බව වෙන. එතම නිදහස් දින සමර උත්සවයෙන් කරන්නේ ඒක. නිදහස් දින සමර උත්සවයෙන් හැමතැනම කොඩි දාලා ලොකුවට උත්සව පවත්වලා ඒ කරන්නෙත් ඇත්ත වශයෙන්ම ජනතාව මෙහි යථාර්ථයේ සිතන තත්වයෙන් වළක්වා ගැනීමක්ද කියන ප්‍රශ්නේ එනවා. කෙසේ වෙතත් අපි මෙතෙන් සාකච්ඡා වෙන්නේ ධර්මානුකූලව. ධර්මානුකූලව අපි නිදහස සොයන්නේ කෙසේද? මොකද්ද අපි බලාපොරොත්තු වන ලෞකික නිදහස? මොකද්ද අපි බලාපොරොත්තු වන ලෝකෝත්තර නිදහස? අපි මෙන්න මේ කාරණා දෙකම සාක්ෂාත් කරගැනීම තමයි නිදහසේ යථාර්ථය වන්නේ. අපේ නිදහසේ යථාර්ථය වන්නේ ලෞකික නිදහසයි ලෝකෝත්තර නිදහසයි දෙකම. ඉතින් ඒ වෙනුවෙන් අපි කෙසේ ක්‍රියා කළ යුතුද කියන කාරණාව මෙතෙන්දී අපි සාකච්ඡා කරමු. ඒ ඒ අවස්ථානුකූලව යෙදෙන හැටියට කාල සීමාවන්ට අනුව. ඉතින් මේක තමයි මූලික අර්ථ විග්‍රහය මට වැටෙන හැටියට. එහෙමයි. අපේ නායක ස්වාමින් වහන්සේ නිදහස
ගැනයි අද දවසේ කතා කරන්නේ අපේ ජාතියට ලැබුණු අභිමානවත් නිදහස සමරමින් අභිමානත්ව ප්‍රෞඩත්වයෙන් අද දවසේ ජාතියක් හැටියට අපේ නිදහස සමරන දවසේ නිදහස කියලා උන්වහන්සේ තම මනවෙන් අපිට පැහැදිලි කරලා දුන්නා දාස භාවයේ මිදී ස්වෛරී භාවයේ භාවයෙන් යුක්තව නිවරදිව තමන් කටයුතු කර ගැනීමට යෑමට පුළුවන් හැකියාව නිදහස තමයි එහි නිර්වචනයෙන් උන්වහන්සේ පැහැදිලි කළේ ස්වාමීන් වහන්සේගෙන් දැනගන්න කැමති අපේ ස්වාමීන් වහන්සේ කිව මේ නිදහස කියන වචනයේ අදහස කිව්වා දාස භාවයේ මිදීම දහමට අනුව බුදුරජාණන් වහන්සේගේ බුදු දහමට අනුව භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ගේ නිදහස ගැන කොහොමද බුදු දහම තුළ උගන්වන්නේ සරුවත්ඥන් වහන්සේ සරුවත්ඥතා ඥානෙන් ඒ දකින්නේ කොහොමද කියලා පැහැදිලි කරගත්තු ස්වාමීන් සමස්ත ශ්‍රී ලංකා වාසී සියලුම ජනතාවට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සලසේවා කියලා පළමුවෙන් අපි ආශිර්වාද කරනවා ටීවී දිදුල බෞද්ධ නාලිකාව TNL රූපවාහිනිය සමගාමී විකාශනයක් වශයෙන් අද මේ අවස්ථාවට වැඩම කරන්ට යෙදුන අපේ අතිපූජ්‍ය පාද දක්ෂිණ ලංකාවේ සංඝනායක අපේ ආචාර්ය නම කියන්නට අවසරයි ඕමල්පේ සෝභිතා විධාන නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගෙන් පළමුවෙන්ම අපි අවසර ප්‍රාර්ථනා කරනවා ශාන්ත මහත්මයා අපි නායක හාමුදුරුව බොහොම සරලව කරුණු කාරණා ඉදිරිපත් කළා උන්වහන්සේ අවසානයේ කියපු වචනයක් සම්බන්ධ කරගෙන මගෙත් මේ සාකච්ඡාව ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා ශාන්ත මහත්මයා ලස්සන කාන්තාවක් ලස්සන කාන්තාවක් කලයක් අරගෙන ඒ කලේ රන් තැටියකින් වහලා මේ ලස්සන කලේ අරගෙන ඔළුවේ තියාගෙන නට නට මන්සන්දියක් මන්සන්දියක් ගාන යමින් කියනව මොකක්ද අහවල් තැනදී අහවල් දිනේදී අහවල් වෙලාවේදී මේ කලේ මම විවෘත කරනවා මහා ජනතාව බලාපොරොත්තුෙන් ඉන්නවා දැන් දවස කවද දෙන්නේ තන කොතනද ඒ වගේම කොයි වෙලාවේද ඒ කියපු තැනට කියපු දවසේ කියපු වෙලාවට මහා ජනතාව රැස් වෙනවා මේ ලස්සනට පිටින් කටාරම් කොටලා තින ලස්සනට යම් යම් චිත්‍ර ඇඳලා තින මේ කලය ඇරලා පෙන්නනවා මහා ගඳක් කමන්න පටන් ගන්නවා මොකක්ද අසුචි ගඳ පිටතින් ලස්සනයි රත්තරන් තැටියකින් වහලා තින්නේ ඇතුලේ ගඳ ගහන දේවල් ටිකක් තියෙනවා සාන්ත මහත්මයා මම මේ වචනේ ඉදිරිපත් කරන්න යෙදුනේ අපි මේ නිදහසක් ගැන මහා ලොකුවට කතා කරනවා අපි කවුරු කවුරුත් නිදහස අපේ නායක හාමුදුරු කිව්ව මතක් කරා මේ නිදහස ගැන අපි සතුටුයි ඒ නිදහසට ඉස්සෙල්ලා වකවානුව තුල මේ ජාතිය මේ රට මේ සමාජය මොනතරම් අපහසුතාවයට පත් වුණාද කියන එක මතක් කරා හැබැයි ශාන්ත මහත්මයෝ මේ නිදහස ලැබුවානේ අපි අවුරුදු 74ක් වෙනවා දැන් නිදහස ලැබලා අද දවසේ ගත්තම යම් යම් තැන්වල උත්සව සභා තියෙනවා හැබැයි අන්තිමයට ගත්තන් පස්සේ ශාන්ත මහත්මයා අපි මේ නිදහස කියන කලය උස්සගෙන ගියාට ඇතුලේ තියෙන මහා කුණු ගඳ ගහමන දේවල් ටිකක් වෙන්නත් පුළුවන් අපි මේ නිදහසක් ගැන කතා කරාට එක රටකට අහු වෙලා තිබුණු තද වෙලා තිබුණු මේ රට මේ ජාතිය දැන් රටවල් කීයකට ගොදුරු වෙලාද ඈ ඉස්සලා එක රටයි
දැන් රටවල් ගණනාවකට අපි තද වෙලා ගොදුරු වෙලා දැහැගෙන ඉන්න තද කරගෙන ඒ නිසා තමයි ශාන්ත මහත්මා මෞකුසේ උපදින්නට ඉන්න පුංචි දරුවා පවා නායකාරයෙක් වෙලා මෙලවට බිහි වෙන්නේ අපි නිදහසක් කියලා හිතුවට මේ සමාජේ කොතනකවත් නිදහසක් අපිට නැහැ හැබැයි තථාගත ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු නිදහස මේක නෙවෙයි උන්වහන්සේ මීට වඩා මහා බලසම්පන්න ශ්‍රේෂ්ඨ නිදහසක් ගැන කතා කළා උන්වහන්සේ නිදහස ගැන කතා කළේ ශාන්ත මහත්මා යම් දවසක මේ ශ්‍රාවකයා සියලුම කෙලෙස් ධර්ම වමාරුවනම් සියලුම කෙලෙස් ධර්ම ඈක් කරගත්තනම් එදාට තමයි මේ ශ්‍රාවකයාගේ සැබෑම සැබෑ නිදහස ඇති වෙන්නේ කියන එක බුදුරජාන් වහන්සේ දේශනා කරා ස්වාමිනන්ස මතක් කරන්නේ සැබෑ නිදහස මානසික වශයෙන් ලැබෙන කාය චිත්ත උපදි විවේකයෙන් තෘෂ්ණාව සමුච්ඡේද වශයෙන් ප්‍රහාණය කළා නම් එදාට තමයි සැබෑ නිදහස ඒ පුද්ගලයාට ලැබෙන්නේ ඒ උතුමට ලැබෙන්නේ කියන කාරණේ ස්වාමිනන්ස මතක් කළා ස්වාමිනන්ස මේ නැනපහන වැඩසටහන තුලින් අපි බොහෝ දෙනාගේ නැනපහන දැල්වීමේ මුඛ්‍ය පරමාර්ථයෙන් දැනට වසර 25ක පමණ කාලයක් තුල සමාජයේ තියෙන පාලකයන් තුල තියෙන රට වැසියා තුල තියෙන ගැටලු ප්‍රශ්න ඍජුව කතා කරලා කරුණාවෙන් දයාවෙන් අනුකම්පාවෙන් මෛත්‍රියෙන් ඒව නිවැරදි කරන වැඩසටහනක් තමයි නැනපහන වැඩසටහන. ඒ නිසා මම අද හිතනවා මේ නැනපහන වැඩසටහනෙන් අපි නැති අභිමානයක් ගැන කතා කරනවට වඩා ඒ අභිමානය ඇති වෙන විදිහට අපි පටන් ගමු මේ වැරදි හදාගෙන කියන තැන සාකච්ඡා කළොත් මම හිතනවා මේ සාකච්ඡාව කියන හෝරාදක කාලේ ඉවර වෙනකොට අර මර නින්දෙන් නැතුව අවදි වෙලා මේ රටට යමක් මේ ජාතියට යමක් මේ ආගමට යමක් කරන්න ඕනේ කියන චේතනාවෙන් ඉන්න අයට මේ වැඩසටහන උදාර පිටුවලක් වෙයි කියලා. සම්මාස අපේ රටේ අපි නිදහසක් ගැන කතා කරනවා. මේ වෙනකොට සාමින්නාංශ බෞජාතික සමාගම් වලින් මේ රටේ තියෙන මත් කුඩු මත් ද්‍රව්‍ය මේ සියලු දේ ගත්තම ආනයන කරන දේවල්. එතකොට මේ මත් කුඩු මත් ද්‍රව්‍ය තුල ඊටාම සුළු පිරිසක් තමයි මේ වගේන් අර රට වැසියාගේ මුදල් සූරා කන්නේ. එතකොට සුළු පිරිසගේ සැපය උදෙසා අපේ රටේ ඉන්න 2 කෝටි 20 ලක්ෂයකට වැඩි ජනතාව අතර තරුණ තරුණයන් මේ මත් කුඩු මත් ද්‍රව්‍ය වලින් මේ වෙනකොට විනාශ වෙලා බුද්ධි ධාරිතාවයක් නැහැ මේ රටට වැඩ කරන්නේ. එතකොට මේ නිදහස් රටේ අනිත් අයගේ මානසික නිදහස මානසික නිදහස නැති කරලා මානසික දූෂණය ඇතිකරන මේ නිදහස් රටක් තුල පුළුවන්ද? ඒක වගකීතු පුද්ගලයන්ගේ වගකීමද පාලන ක්‍රමයේද මේ මෙහෙම අපේ රටේ වැරදිච්ච තැනක් තියෙනවා නේද සාමි සත්‍ය වශයෙන්ම මේ දැන් ඔබතුමා සඳහන් කළ නැනපහනේ වගකීම යථා භූත ඥාන දර්ශනය සමාජය තුළ ඇති කිරීම සම්මා දිට්ඨිය තහවුරු කිරීම යථාර්ථය පෙන්වා දීම ඇතැම් විට ඒක තිත්ත වෙන්න පුළුවනි නීරස වෙන්න පුළුවනි අර නිග්ගයිහවාදීන් මේධාවින් තාදිසං පණ්ඩිතං භජේ කියන බුද්ධාවවාදයේ අනුව සත්‍ය පෙන්වා දීමේදී ඇතැම් විට එය කෙනෙකු නුරුස්සන ආකාරයකින් කියවෙන්නත් පුළුවනි. නමුත් සත්‍යය එය නම් වගකීයුත්තන්ගේ වගකීම තමයි ඒ අවවාද අනුශාසනා සහ ඒ අදහස් දැක්වීම තමන්ගේ ප්‍රායෝගික දේශපාලන කාර්යයට සමාජ කාර්යයට යොමු කර ගැනීම. ඉතින් අපේ යුතුයකම අපි කරනවා. මොකද දන්නවද? ගාන්ධිතුමා කියාපු වචනයක්. වැරදි හොරකම් වංචා කරන අය නෙවෙයි වැරදිකාරයෝ. ඒවා නිහඬව බලාගෙන ඉන්න මධ්‍යස්ථ පිරිස තමයි වැරදිකාරෝ අසජියා.
අපි ඒක නිතරම කියන කාරණාවක් නේ. ඒ නිසා අපට ඉන්න බෑ නිහඬව. ද වැරදි කරන අය දිහා බලාගෙන නිහඬව ඉන්න බෑ. නිහඬව ඉන්නව නම් මොකද වෙන්නේ? අපි දන්නනේ විනය විනය වැඩපිළිවෙලේදී විනය කර්ම වාක්‍ය කියන වෙලාවේ අපි කියනවා මේ යස්සන කමති සෝභාසෙය්‍ය තස්මාතුන්හි ඒවමේතං ධාරයාමි. මේ කරන වැඩපිළිවෙල ගැන සංඝයා කැමති නැද්ද කරුණාකරලා කතා කරන්න. කැමති නම් නිහඬ වෙන්න. තස්මාතුන්හි ඒවමේතං ධාරයාමි. ඔබ වහන්සේලා නිහඬයි. ආ එහෙනම් අපි පිළිගන්නවා මේ වැඩේ මේ පිළිවෙල මේ තීරණේ හරි කියලා. එතකොට නිහඬියාවෙන් කියන්නේ මොකද්ද? අනුමත කිරීම. අනුමත කරනවා කියන එකනේ. ඕනෑම ක්‍රියාවක් කරනකොට නිහඬියාවෙන් ඒක තමයි බෞද්ධ උපදේශනය. බුදුහාඳුරන්ගේ ක්‍රමය. විනය නීති ක්‍රියාත්මක කරනකොට විනය කර්ම කරනකොට ඕක තමයි පිළිවෙල. ඕක තමයි සමාජ ක්‍රමය විය යුත්තේ වෙන්නේ නේ. එතකොට නැන පහන මගින් කරන්නේ යස්සන කමති සෝභාසෙය්‍ය. අපි අපේ යුතුකම කරනවා. අපි කළ යුතු දේ කියනවා. අවශ්‍ය දේ මෙන්න මෙයයි කියලා හඬනගා කියනවා. නැන පහන අවුරුදු 25-30 කරලා තියෙනවා මේ මෙහෙවරනේ. ඉතින් ඒකේ මෙහෙම අපත ගියා කියලා හිතන්න එපා. ඒ කියන කරුණු ඔක්කොම ප්‍රායෝගික ලෝකයට ආවේ නැති වුණාට නැන පහනට සන්තෝෂ වෙන්න පුළුවන්. අපි අපේ වගකීම යුතුකම කළා කියලා. නිදහස සම්බන්ධයෙන් ඔබතුමා කියාපු ආකාරයේ මද්ද්‍රව්‍ය ඇතුළ කොට ඇති දුරාචාර වල අපි 16 බවට පත් වෙලා තියෙන කාරණාව එක්ක ධර්මානුකූලව මා කෙටියෙන් පැහැදිලි කරන්නම්. ඒක අස්සජී හඳුරු විස්තරාර්ථ වශයෙන් පැහැදිලි කරાવી. නිදහසේ යථාර්ථයේ තේරුම් ගන්න හරි හොඳ දේශනාවක් මේ අනන සූත්‍රයේ අංගුත්තර නිකායේ චතුක්ක නිපාතේ එන අනන සූත්‍රයේ කියනවා පුජ්ජලේකුගේ සතුට තෘප්තිය ස්වෛරී භාවය ඒ කියන්නේ නියම සාමකාමී මානසික තත්ත්වය ඇති කරගන්න කාරණා හතරක නිදහසක් අවශ්‍යයි කියලා සුවයක් අවශ්‍යයි කියලා අත්ථි සුඛ භෝග සුඛ අනන සුඛ අනවජ්‍ය සුඛ කියන මේ කාරණා හතර මෙන්න මේ කාරණා හතරම ඇති අද සාකච්ඡාව ඉදිරියට යන්න නේ අත්තිසුක කියන්නේ යමක් තියෙනවා තමන්ට යමක් තියෙනවා සෑහීමකට යමක් තියෙනවා තමන්ගේ යැපීමට අදාළ ශක්තිය මම සකස් කරගෙන තියෙනවා කියන අදහස භෝගසුක කියන්නේ මම නිවැරදිව ඒ දේ පාවිච්චි කරනවා අනුභව කරනවා කියන කාරණාව එතකොට අනනසුක කියන්නේ මම ණය නැහැ කාටවත්වත් ණය නැහැ කියන කාරණා හතර අනවජ්‍ය සුඛ මම හැම අතින්ම නිවැරදී කියන තෘප්තිමය හැඟීම මෙන්න මේ කාරණා හතර බුදුහාඳුරෝ අනාථපිණ්ඩික සිටුතුමාණන්ට දේශනා කරනවා ඇත්තවසෙම මේක පුජ්‍යලයාට අදාළයි සමාජයට අදාළයි රටට අදාළයි මෙන්න මේ කාරණා හතර අප රටේ පවතිනවද ඒක මම පැවිද්දෙක් හැටියට ගත්තත් මටත් මේ හතර නැහැ කුමක් හේඳ මම පෞද්ගලිකව මේක හදාගත්ත උනාට රටේ සමාජ පරිසරයේ විසින් මට ඒ දේ කරන්න ඉඩ දෙන්නේ නැහැ මගින් මට පෞද්ගලිකව තනියෙන් ජීවත් වෙන්න බෑ අපි ඔක්කොම සමාජ සත්ත්වෝනේ ඒ නිසා මා කරන දේ සමාජයට බලපාන මාසෙම සමාජය කරන දේ මට බලපානවා මා කරන දේ රටේ ජනතාව පාලනය කරන ආණ්ඩුවට බලපාන වශයෙන් ආණ්ඩුව කරන දේ මට බලපානවා ඒ නිසා මේක ඊටමත් ක්‍රමානුකූලව අවබෝධයෙන් ඉදිරියට යා යුතු කාරණා හතරක් අපි ඉස්සරහට මේක සාකච්ඡා කරමු භෝග සුඛය අපට තියෙනවද රටක් වශයෙන් නේ අත්ති සුඛය තියෙනවද එහෙම නැත්නම් අනන සුඛය සහ අනවජ්‍ය සුඛය අපට රටක් වශයෙන් තියෙනවද කියන කාරණාව සාකච්ඡා කරනකොට 74 නිදහස් සමරුවේ යථාර්ථය තෝරගන්න බැරි වෙන්නේ නැහැ 74ක් වර්ෂයක් තුල ලැබුවා වූ නිදහසේ නිවරදි නිදහස අපි භුක්ති විඳද කියලා දැනගන්න අත්ති සුඛය භෝග සුඛය අනන සුඛය ආදී මේ කරුණු අද නැන පහන තුලින් විවරණය කරලා ජනතාවට ජන සම්නිවේදනයේ කළොත් ඇත්ත ඔබට වැටහෙයි කියලා තමයි නායක ස්වාමීන් වහන්සේ මතක් කරන්නේ අපි නැන පහන වැඩසටහනේ ප්‍රථම විරාමය ලබා ගන්නවා
ඉන් අනතුරුව ඉතාම ඉක්මනින් නැනපහන වැඩසටහන සමග නැවත ඔබව සම්බන්ධ කර ගැනීමේ බලාපොරොත්තුවෙන් රැඳී සිටින්න නැඳුන පහන වැඩසටහන සමග විරාමයෙන් අනතුරුව නැවතත් නැනපහන වැඩසටහන සමගයි ඔබ සම්බන්ධ වෙන්නේ අපිට ලැබුණු අභිමානවත් වූ නිදහස අපි භුක්ති විඳද අපේ සංවර්ධනය වෙනුවෙන් අපේ රටේ ආරක්ෂාව වෙනුවෙන් අපේ රටේ අධ්‍යාපනය වෙනුවෙන් අපේ රටේ දරිද්‍රතාවය වළක්වා ගැනීමට අපි ඒ නිදහස කොහොමද ක්‍රියාත්මක කළේ ඒ ගැනයි අද කතා කරන්නේ අපේ නායක ස්වාමීන් වහන්සේගෙන් මම දැනගන්නට කැමතියි අපේ අවුරුදු 133ක් බ්‍රිතාන්‍ය ජාතිකයන්ට යටත්ව අපේ රට පැවතුණා හැබැයි ඒ ඉංග්‍රීසි ජාතිකයන් මේ රට පාලනය කරනකොට මේ රටේ යම් කිසි විදිහක සංවර්ධනයක් කළා යම් කිසි විදිහක තේ හැදුවා රබර් හැදුවා පාරවල් හැම පළාතකටම කෝච්චි යන්නට කෝච්චි පාරවල් මේවා සකස් කළා හැබැයි ඒගොල්ලෝ ඒ වකවානුවේ කරපු සංවර්ධනයත් දැන් එදා මෙදා තුල වසර 74ක සංවර්ධනයක් දෙක ගත්තාම අපේ රටේ සංවර්ධනය ගැන ස්වාමීන් වහන්සේට මොකද හිතෙන්නේ විශේෂයෙන්ම ශාන්ත මහත්මයෝ එක එක වකවානු වල එක එක්කෙනා එක එක විදිහට මේ රට සංවර්ධනය කිරීමක් සිද්ධ කරලා තියෙනවා. ඉතින් හැබැයි අපේ ලංකා ඉතිහාසය ගත්තන් පස්සේ අපේ රාජ පරම්පරාව ගත්තන් පස්සේ ඒ රාජ පරම්පරාව මේ රට මේ කුසි කර්මාන්තය මේ සංවර්ධනය කොච්චර දුරට කරලා තියෙනවද විශේෂයෙන්ම සමාවෙන්ද අපි තේ වගාව ගත්තම රබර් වගාව ගත්තම මහමාර්ග ගත්තම ලොකු සංවර්ධනයක් කළා හැබැයි ඉංග්‍රීසීන් අපිට නිදහස ලබා දීලා මේ රටෙන් යනකොට අපේ ශ්‍රී ලාංකිකයන් අර ස්වාමීන් වහන්සේ කිව්වනේ ලක්ෂ නමයක් ලක්ෂ ගණනාවක් නැහැ කියලා. හැබැයි අපේ රටේ පුරවැසියන් අය තිබුණ නැහැ. ඒ වුණාට අද මේ සංවර්ධනයත් එක්ක ලොකු ඔව් දැන් ශාන්ත මහත්මයා මෙහෙමයි. අපේ අර පුඹලා පෙන්වීමක් නේ. ගොඩාක් දුරට අපි හිතනවා සමහරක් වෙලාවට එක රටකින් අපිට ණයක් හම්බුණාන් පස්සේ එහෙම නැත්තම් ඕනෑම රටකින් ශාන්ත මහත්මයා මම දකින තරමට යම් කිසි රටකින් ආධාරයක් ලැබෙනවා ණයක් ලැබෙනවා පොලි රහිත එකක් ලැබෙනවා පොලි සහිත එකක් ලැබෙනවා මේ වගේ මොන වචන භාවිතා කළත් යම් කිසි රටකින් අපේ මේ ලංකාවගේ පුංචි රටකට උදව්වක් කරනවා නම් මතක තියාගන්න නිකම්ම කවදාකවත් උදව්වක් කරන්නේ නැහැ නිකම්ම උදව්වක් කරන්නේ නැහැ උදව්ව දැන් ඔය සාමාන්‍යයෙන් ජපානේ ගත්තන් පස්සේ ජේ.ආර්. මහත්මයා යම්කිසි අර ධම්මපද ගාථාවක් සඳහන් කිරීම තුලින් යම්කිසි උදව්වක් ඒ වගේ අර ඒකත් Tamanට ලැබිච්ච ලාභයක් නිසා යම්කිසි දීමනාවක් දුන්නා. හැබැයි මේ වර්තමාන කාලයේ වෙනකොට ප්‍රබල රටවල් මේ ලංකාව ගිල ගන්නට දැන් අපි කියමු අහවල් පළාතෙන් අහවල් කොටසක් අහවල් රට ග්‍රහණය කරොත් එහෙම අනිත් පැත්තේ රට කියනවා අපිට එහෙමනම් මේ පැත්ත ඕනේ. තව කට්ටියක් කියනවා එහෙනම් අපිට ඕනේ අනිත් පැත්තේ. දැන් මේ වර්තමාන කාලයේ වෙනකොට කිසියම් කාලයක නොතිබිච්ච විදිහට ආර්ථික වශයෙන් කුසිකර්මාන්තයේ වශයෙන් හැබපැත්තෙම කඩාගෙන වැටීමක් තියෙනවනේ ඇත්තම කතාව. ඒක අපේ රාජ්‍යයත් දන්නවා අපේ රටවාසීනුත් යම්කිසි ප්‍රමාණයක් දන්නවා මේක හංගගෙන හිටියට. හැබැයි ශාන්ත මහත්මයා
ඕනෑම රටක අපේ නායක හාමුදුරු මතක් කර අර කරුණු හතරත් එක්ක ගත්තන් පස්සේ ඕනෑ අපේ ගෙදරක පිරිහීමක් ඇති වෙන්නට ප්‍රධාන හේතුවක් තමයි ගෙදර කලමනාකරණය නොකිරීම ස්වාමියා හම්බ කරගෙන එන ධනය එහෙම් පිටින්ම නොනා අඳින්න පළඳින්නයි කන්න බොන්නයි සැරසිරි කටයුතු කරන්නයි වියදම් කරොත් එහෙම ලක්ෂයක් ලැබෙනකොට ලක්ෂ 5ක් වියදම් කරනවා නම් ඒ මිනිස්සයා ඒ ගෙදර ඒ බහරියාව ඒ දරුපැටව ටික අන්ත හිඟන්නු බවට පත්වීම සිද්ධ වෙනවා දැන් බුදුරජාණන් වහන්සේගේ දේශනාවත් එක්ක ගත්තන් පස්සේ සාන්ත මහත්මයා අපිට පුළුවන් මේක බුද්ධ දේශනාවත් එක්ක ගත්තන් පස්සේ ගොඩාක් දුරට අපේ රාජ්‍ය නායකයෝ මේ දේශනාව මේ මොනතරම් බණ ඇහුවත් බණ ඇහුණත් ඒ බණ අහන බවට ප්‍රදර්ශනය කරත් මොනතරම් පන්සල් ගාන ගියත් මොනතරම් පිරිත් නූල් බැඳත් මේ ධර්මානුකූල ප්‍රතිපදාවට ඇවිල්ලා නැහැ. ඔවුන් තම තමන්ගේ වාසියට යම් යම් ප්‍රකාශන කරනවා හැරෙන්නට ඔය සමහරක් නායකයෝ කියනවා ලෙච්චවි රාජ පරම්පරාවක් ගැන කියනවා මම හිතා දන්නවත් දන්නෙත් නැහැ. එතකොට සාන්ත මහත්මයා මේ දැන් ඒකේන බෝකම් බුංජය දේහ කම්මන් පයෝජයි චතුත්තන්ත නිදාපෙය අන්න සාන්ත මහත්මයා ගත්තන් පස්සේ එක කොටසක් කන්න එක කොටස කොටස් දෙකක් ආයෝජනය කරන්න එතකොට බලන්න කොටස් දෙකක් දැම්ම මොකටද ආයෝජනය කරන්න මොකද ආයෝජනයක් නැතිනම් යම් කිසි තැනක පැවැත්මක් නැහැ තව කොටසක් බුදුරජාන් වහන්සේ දේශනා කරනවා නිදාපෙය තැම්පත් කරන්න ඇයි හදිසි මේ කොරෝනා වසංගතය වගේ වෙන්න පුළුවන් තව අපිට කියන්න බෑ හෙට වෙනකොට මොන ප්‍රභේද මතුවේද කියලා මේ රටවල් දෙක යම් යම් ගහ බැන ගැනීම එහෙම නැත්නම් යුද වගේ අභයානක දේවල් මතුවෙන්න පුළුවන් ඒ වගේ අවස්ථාවල අපි තවත් කඩාගෙන වැටෙනවනේ හැබැයි නිදහංගත වෙලා තිබුණොත් එහෙම අපේ රටේ තිබුණනේ සංචිත තිබුණා හැබැයි සංචිත පවා මොහොම් පොම්බලා පෙන්වන්නට ඒව පවා විකුණන්න පටන් ගත්තා එතකොට සාන්ත මහත්මයා බුද්ධ දේශනාවෙන් ඈත් වෙන තාක්කල් මිනිස්සයා පිරිහීම තමයිපත් වෙන්නේ ඇතිවීමක් නැහැ දැන් බලන්න අපේ ගෙදරක් ගත්තම එක අම්මා කෙනෙක් සාන්ත මහත්මයා ඒ අම්මගේ නායකත්වයෙන් මේ කකුල තුවාල වෙලා හැමදාම පන්සලට නෝ මේ කකුලේ මහපට ගිල්ල තුවාල වෙලා නායක මං අහුවා අම්මා ඔය හැමදාම ඔය මහපට ගිල්ල තුවාලන අනේ හාමුදුරනේ හැම දරුවම මොන මොනා හරි බඩු ගේනවා අර තියලා තියෙන මේසවලයි සෙම්බුවලයි පෝච්චිවලයි හැමතිස්සෙම හැප්පෙනවා සාන්ත මහත්මයා බලන්නකෝ අපේ සාලේ හරි ලස්සනයි හරි ලස්සනට සරසලා තිනවා ඇතුළ කාමරවල කුණු ගඳ ගන්නවා මම කියන්නේ අර සැහැල්ලු පැවැත්මක් නැතිවෙච්ච තරමට මනුස්සයා ගලුව බර වෙන්න පටන් ගත්තා මහා ප්‍රාර්ථනා ගොඩක් මැද හිර වෙන්න පටන් ගත්තා නිතරම සැහැල්ලු පැවැත්ම නැහැ ඒතර සැහැල්ලු පැවැත්ම කියනක නැති කර ගන්නට අපි සමහරක් වෙලාවට සාන්ත මහත්මයා අපේ ගමේ ගොඩේ අපි පුංචි කාලේ මේ ලෝන් දෙන සමිතිය අර සමිතිය මේ සමිතිය තිබුණේ නැහනේ ඈ මරණාධාර සමිතියක් තිබුණා නායක හම් मरणाधार समिति लोन देने शांत मरणाधार समिति रुपया पहा पहा रुपया रुपया लेकर तो कर ला या हम किसी यार पेटिया खदा पेटिया खदा न कुया खरीदे ना वो आगे दे अद लोन देने इधर नए दिन समिति हेम गम्मा आने कम है शांत महात्मा अपे गम्मा न गत्तम है समहरक आयतन वलट गम्मा न फिटिंग आयत वेला इडम ගිහිල්ලා කතා කරලා සාන්ත මහත්මයා මෙතන අස්සන ගහන්න මෙතන අස්සන ගහන්න කියලා අස්සන් 400ක් විතර ගහ ගන්නවා ඉංග්‍රීසියෙන් ලියලා තියෙන මේ මිනිස්සු මොනම අවබෝධයක්වත් නැහැ
अंतिम लिवंगन कुट तमाइ धनगाने अने हिवेला इवराई गटे मिनसुंगे मनस शांत महात्मा अमुतु अंत अट्टुवा पलंदगनी मिनसुवा मिनसु पिरिसक् इन्नवा मे अंत अट्टुवा गलवावे नैतिनं अपिट सबै निदासट कवदाक्वत् लं वेन्न बै अपे नायक हामुदुरुवो अपि दन्न तरमें अपे जीवितवलट लंकावट महा सिंहे उन्हांस जीवित परित्यागें उन्हांस कटयुतु करूपु अवस्था अपि दन्नवा එතකොට හැබැයි මේ ජීවිත පරිත්‍යාගයෙන් කටයුතු කරත් මේ රට විනාශ කරන්නේ කවුද? ශාන්ත මහත්මා නායක හමුදුරංගෙන් ප්‍රශ්නයක් අහනවා තැබෑරුම් හල් ගැන තිනවලු කුඩු තිනවලු ඔය මොනාදර වතුරක් තිනවලු මේ ඊයේ පෙරදාන්නේ වතුර ගේන මිනිස්සයා ලංකාවට එක්කගෙන ඇවිල්ලාලු ප්‍රසිද්ධ විවෘත කිරීමකට ඒ මිනිස්සයා ගිහිල්ලාලු මේක ගෙන්නගෙන ඇවිල්ලා තියෙන පාර්ලිමේන්තු ඉන්න ලොකු මාමලා දෙන්නෙක්ලු ඉතින් ශාන්ත මහතා මේ හොරු රකින්න රටක් නම් මේ දුප්පත් මිනිස්සයා හැමදාම අසරණ වෙන්නේ නැද්ද කෝ නිදහසක් එතකොට කෝ අපි කියන ධර්ම ධර්මිෂ්ඨ රාජ්‍ය මේක ඉහළ ඉඳලා පහළට එන්න ඕනේ ගමනක්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවනේ බුදුරජාන් වහන්සේ දේශනා කරන්නේ මොකද්ද රජේ රාජ්‍ය නායකයා ලස්සන කෙනෙක් වෙන්න ඕනේ එතකොට තමයි ඇමති මණ්ඩලයට යන්නේ ඇමති මණ්ඩලයේ ලස්සන වෙනකොට තමයි ඊට වඩා පහළට යන්නේ ඊට වඩා පහළට යන්නේ දුප්පත් ගමේ ඉන්න පැල්පතේ ඉන්න මිනිස්සයා දක්වා යන්නේ ඒ ලස්සනකම ඉහළ ඉඳලා පහළට එනකොට පහළ ඉඳලා බලාපොරොත්තු වෙන්න බෑ කවදාකවත් ශාන්ත මහත්මයා මේ අපේ සමහරක් වෙලාවට මේ ප්‍රදර්ශනාත්මක වැඩ නතර වෙලා අපි ජාතියක් වශයෙන් රටක් වශයෙන් මේවා ගැන හිතන් නැතුව කටයුතු කරොත් එහෙම මේ අපිට හැමදාම පුම්බ පුම්බ ඉන්න වෙනවා විතරයි අන්තිමට මේ මුළු ලංකාවම අපිට වැඩි දවසක් යන ඉස්සලා රටවල් කීපයකට ඉස්සලා එක රටකට අහු වෙලා තිබුණා දැන් රටවල් කීපයකට අහු වෙන්න එහෙම භෞතික වශයෙන් ලැබෙන සංවර්ධනය මානවයාගේ මනසෙන් තමයි භුක්ති විඳිනවා කියලා ස්වාමීන් වහන්සේ මතක් කරන්නේ. හැබැයි මානවයාගේ සංවර්ධනයේ තුල මානවයා ණය ගැතිනම් ඒ සංවර්ධනයේ සැපේ විඳින්න මානසික තෘප්තියක් නැත්නම් අසහනේ නම් එතනකෝ නිදා මානසික නිදහසෙන් සැනසෙල්ලෙන් තමන්ගේ ජීවිතේ පරිහරණයක් शांत महत्वन ඔය එතන ඕල්නේ නෑ ඕවා ගේන්නේ අපේ මේ ගමේ ගොඩේ අහිංසක දුප්පත් මිනිස්සෙද්ද ඔය මත්කුඩු ගෙන්නන්නේ ශාන්ත මහත්මයා කොතන හරි මේ අසරණ අපේ ගමේ ගොඩේ ඉන්න මිනිස්සෙද්ද ශාන්ත මහත්මයා මේවට ප්‍රධාන වශයෙන්ම සම්බන්ධයි ඉහළ වැජබෙන කවුරු හරි අය එහෙමනම් ඉහළ සකස් වෙන්න ඕනේ එහෙම අපි සමග දුරකතනයේ බොහෝ වෙලාවක් රැඳී සිටින අපේ ප්‍රේක්ෂක පින්වත් එක්ක ඉන්න ඔබතුමාට අවස්ථාව කතා කරන්න අපගේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා දෙනමකින් අවසරයි අද දිනේ මේ නිදහස සමරන අවස්ථාව ජාති රටට ජාති රාජ්‍යය ඇති හැම කෙනෙකුටම අත්මවන්නත් අවස්ථාවක් මේදී විශේෂයෙන්ම බටහිර නිදහස ලැබුවට අපි එතනින් පස්සේ අපිට ලැබිච්ච අධ්‍යාපනයේ අපිට නිසි ප්‍රතිඵල අපි ගත්තද කියන එකේදී අපිට පේනවා පුද්ගලික ආකර්ෂණීය භාවයන් සඳහා සම්මාන සහතික තනතුරු ඒ ප්‍රතිඵල ලැබුණට සමාජ ඛණ්ඩණයෙන් වෙච්ච හානි අපි අදාගෙන නැහැ. ඒ කියන්නේ අපේ දැනුම විශ්වාන්තර දැනුමක් හැටියට සාංගිකව දැනුමක් හැටියට දෙන්න හදන කෙනෙකුට මම විද්‍යාත්මක සේවාවේ 30 සෙනවිරත්න කියලා කෙනෙක් රාජගිරියෙන්. ඉතින් මේ තමන්ගේ පෞද්ගලික ඌමනාවෙන් විදේශයේ රටවල් එක්ක සම්බන්ධ හදලා රාජ්‍ය සේවය තුලින් මේ කරන්න හැදුවට ඒකට ඉඩ ලැබිලා නැහැ. ඉතින් ඒ නිසා ඒ වගේම එවැනි අයට සම්මානීය වශයෙන් කියන්නේ තමන්ට උගත් ක්‍රමෙන්
PhD අවස්ථා මං කියන්නේ ඒව සම්පූර්ණයෙන් සඵල දාලා තියෙනවා. එතකොට ඒ අයට ඒගොල්ලන්ගේ අත්සනින් කරන්න තියෙන සේවය කරගන්න වෙන්නේ නැහැ. ඒ නිසා බෞද්ධ සිංහල බෞද්ධ අපේ උගත් භික්ෂුන් වහන්සේලාගේ අනුග්‍රහය සහිතව හොඳ ව්‍යාපෘති යෝජනා මේ රට වහා හදලා ගන්න පුළුවන් ආකර්ශනීය දේවල් වලට වටිනාකමක් දෙන්න යම් ක්‍රමවේදයක් ඒ වගේම ව්‍යාපෘති බැංකුවක් වගේ එකක් අපේ භික්ෂුන් වහන්සේලාගේ ශක්තියින් ඇතුව ආරම්භ කරන්නට යෝජනා කරනවා. මේ අවස්ථාවේදී මේ කාලයේ සීමාව සහිතව මට කරුණා කරන්න ලැබෙන්නේ කොහොමද අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ මේ කරුණ පිළිබඳව ඔබ වහන්සේලාගේ අවධානය යොමු කරනවා කියන සාම ගෞරවණීය ඉල්ලාගෙන ඔබතුමාට බොහොම ස්තුතියි අනන පහනට අදහස් දැක්වීම සම්බන්ධයෙන්. අපේ නායක ස්වාමීන් වහන්සේගෙන් දැනගන්න කැමතියි එතුමා මේ නිදහස් අධ්‍යාපනය ගැන කතා කළේ. ස්වාමීන් වහන්සේ අධ්‍යාපනය වෙනුවෙන් පාසලක් ඇති කරලා පවත්වාගෙන යන ස්වාමීන් වහන්සේ නමක්. ඒ නිසා මේට නිසි පිළිතුරක් ලබා දෙන්න ස්වාමීන් වහන්සේට පුළුවන් සර්. අධ්‍යාපනයේ ක්‍රමයේ යම් අඩුපාඩුකම් තියෙන බව ඇත්ත. නමුත් පවත්නා අධ්‍යාපනයෙහි තියෙන බරපතල ප්‍රශ්නයක් තමයි අධ්‍යාපනික සුදුසුකම් වලට ඇගීමක් නිසි පරිදි නොලැබෙන බව. ඒක විශේෂයෙන්ම ඒකට ප්‍රධානතම හේතුව තමයි නූගතුන් රජවීම එවත් නූගතුන්ට බලය හිමිවීම පිළිබඳ සිද්ධිය. දැන් අද විභාගයක් පාස් කරලා ලබා ගන්නා වූ ඒ සහතිකයට වඩා මැති ඇමති කෙනෙකුගේ හෝ වෙනත් බලධරයෙකුගේ ලියුමක් බලවත් වෙන තත්ත්වයේ පේනවා. එතකොට අධිකරණය අධ්‍යාපනය මේ සෑම අංශයකම ක්‍රියාත්මක වෙන බව පේන්නේ උගත්කම බුද්ධිමත්කම සුදුසුකම නෙවෙයි යම් යම් පුජ්‍යලයන්ගේ බලපෑම. මේ නිසා උගතුන් අතර විශාල කලකිරීමක් ඇති වෙලා තියෙනවා. අපි ඉගෙන ගත්ත දෙයින් වැඩක් ගන්න විදියක් නැහැ. ඉගෙන ගත්ත දේ වැඩක් ගන්න නම් අහවලාට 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 පරාදීනව කටයුතු කළ යුතුව තියෙනවා. එනිසා උගතාට අවශ්‍ය කරන ස්වෛරීත්වයේ නැති තැන ආත්ම ගරුත්වයේ නැති තැන ඔහු ඒ රටේ සමාජයේ රැඳෙන්නේ නැහැ. සත්‍ය වශයෙන්ම මොනවා හරි ක්‍රමයකින් අද ඉගෙන කියා ගන්න විදේශ රටක ශිෂ්‍යත්වයක් ලබාගෙන ඒ රටේ අධ්‍යාපනය ලබන්න යන හැම කෙනෙක්ම බලාපොරොත්තු වෙන ඒ රටේ රැඳෙන්න. පෞද්ගලිකව අපි සාකච්ඡා කරනවා ඇයි එහෙම වෙන්නේ කියලා. ඉතින් ඇත්ත කියන්නේ ලංකාවට ඇවිල්ලා මොනවද කරන්නේ නේ? ලංකාවට ඇවිල්ලා දැන් මා දන්නා වෛද්‍යවරයෙක් ඉතාමත් දක්ෂ වෛද්‍යවරයෙක් ලංකාවට ආවා සේවය කරන්න. ඔයිතුව අලුත් ආණ්ඩුව පිහිටෙව්වට පස්සේ ඉතාමත් වැදගත් අවස්ථාවක් මම එන්න ඕන රටේ. කියන්නේ විශාල වැටු ප්‍රමාණයක් අතෑරලා දාලා ලංකාවේ සුළු වැටුපකට රාජ්‍ය සේවයේ දෙන්න ඌ ආවා. ඇවිල්ලා මේ වෛද්‍යවරයා අස්සජී හාමුදුරුවනේ මාස 6කටත් වැඩි උත්සාහ ගත තමන්ගේ ළමයා පාසලකට දාගන්න. එහෙමයි. ඒ කියන්නේ ඒ ළමයාට ගැළපෙන, ඒ කියන්නේ ඒ ළමයා විදේශ අධ්‍යාපනය ලබාපු ළමයෙක්. එතකොට අවුරුදු 6ක් 7ක් වයස ළමයාට ගැළපෙන අධ්‍යාපනයක් දෙන්න පාසලක් හොයාගන්න මාස 6කට වැඩි උත්සාහ ගත බැරි වුණා. එතකොට ඒ සුදුසුකම් අවශ්‍ය කරන සුදුකම් මොකක් කන්නේ මැති ඇමතිවරුන්ගේ බලපෑම් පෞද්ගලික උදව් උපකාර. මේ වෛද්‍යවරයා කිව්වා මට මගේ ළමයා අනාථ කරන්න බෑ නිසා මම යනවා ආපහු කියලා. ඔව් ආපහු ඒ රටට ගියා. මේ සිද්ධිය පෞද්ගලිකව මා පෞද්ගලිකව ලබාපු අත්දැකීම මේ එකක් නේ. එතකොට අධ්‍යාපනය පිළිබඳව යථාර්ථයට ඉඩ දෙනවා නම් එහෙම නැත්නම් ඒ යෝග්‍යතාවලට ඉඩ දෙන රටක් නම් මැති ඇමතිවරුන් පස්සේ යන්න ඕනේ නෑනේ. නේ බලධාරීන් පසුපස යන්න ඕනේ නැහනේ. එතකොට මෙන්න මේ தত্ত্বය අධ්‍යාපන ක්‍රමයෙහි යම් වරද තියෙන බව ඇත්ත. නමුත් අධ්‍යාපන ක්‍රමය ක්‍රියාත්මක කරන බලධාරීන්ගේ අයතා වැඩපිළිවෙල එතන අනවජ්‍ය සුඛේ නැතිකම නේ. මෙන්න මේ කාරණාව තමයි. ඉතින් මේ ඔක්කොම අපේ නිදහසට බලපාන දේ. ඉතින් අපි අර කතා කළ කාරණා අතර මේ මා කැමති ඒක එක කාරණා පළවෙනි කාරණාව ගන්න. එහමයි සමාවෙන්න ස්වාමින්වංශ. බොහෝ වෙලාවක් සිට අපේ දුරකථනයෙන් අපේ ප්‍රේක්ෂකෙක් රැඳිලා ඉන්නවා. ඔහුටත් අපි අවස්ථාව දීලා අපි ස්වාමින්වංශට කතා කරන්න පුළුවන්. ඔබතුමාට අවස්ථාව තියෙනවා ඔබතුමාගේ ගැටළු අපේ දම් සභා මණ්ඩපයට යොමු කරන්න. I want to say ගරු ස්වාමින්වංශ මම ඔසන්ත කතා කරන්නේ. ස්වාමින්වංශ මම මගේ අදහස නම් සැබෑ නිදහස කියන්නේ
ඉංග්‍රීසි ජාතිකයින්ගෙන් රාජ්‍ය පාලනයේ අපි අතර ගත්ත එක පමණක් නෙමෙයි. දැන් ඔබ වහන්සේලා දේශනා කරා වගේ මානසික නිදහස හිතේ සතුට තියෙනවා ස්වාමීන් වහන්සේ. ඉංග්‍රීසි ජාතිකයන් හෝ ශ්‍රී ලාංකිකයන් හෝ අපේ අපිට පීඩා දෙනවා නම් අපේ මානසික නිදහස නැති වෙන කරනවා නම් මම හිතන්නේ එතන නිදහසක් තියෙනවා කියලා ස්වාමීන් වහන්සේ. මොකද ස්වාමීන් වහන්සේ මම අද දවසේ දීගව අපි ගියා ඒ හැම දවසර ශ්‍රමදාන තියෙනවා ස්වාමීන් වහන්සේ. එතෙන්දී විවිධ සමාජ මට්ටම් වල මිනිස්සුත් එක්ක මම කතා කරා. මේ හැමෝම ස්වාමීන් වහන්සේ පුදුමාකාර කලකිරීමකින් ඉන්නේ. පුදුම කලකිරීමක්. අනාගතගෙන ලොකු බයක් තියෙනවා මට ස්වාමීන් වහන්සේ. ගොඩක් අය කතා කරන්නේ මේ විදිහට වෙන්නේ. එංගලන්තෝ වගේ රටවල් වලට යන්න ඒ කතා කරනවා. ඉතින් ස්වාමීන් වහන්සේ එතන නිදහසක් තියෙනවද කියලා ගැටලු වෙනවා. අනික ස්වාමීන් වහන්සේ අපි හැමදාම අපි රට කරන යන්ටත් චෝදනා කරන වගේම ඒ චන්ද බලක් කාලවල ස්වාමීන් වහන්සේ මට ඇහිලා තියෙනවා. සමහරු කියනවා මේ රටක ජනාධිපති කෙනෙක් වුණාම තමන්ට ඕන විදිහට පොලිසිය දාපාලනය කරගන්න බැයි නම් රාජ්‍යයක ටික තමන්ට අසුර ගන්න බැයි නම් තමන්ට ඕන විදිහට ඡන්දයක් ලැබෙන්න බැයි නම් මේ මොකටද කියන්නේ ජනාධිපති කෙනෙක් මිනිස්සු යෝජනා කරන ස්වාමීන් වහන්සේ. मानसिक निदास अभिमान प्रश्न मानक सूय भौतिक सूयट अन्योन्याय एक सापेक्षक भौतिक सूयन तोरव मानसिक सूयक लभिन नह मै एक दुर्जानन हंसे धर्मश्रवणे करान्न वाडिवेच मनुष्य बडगिन्न ने පුජ්‍යලේකුට අදාළ වෙන්නේ රටකට ආර්ථික සම්පත් සංසන්දනය වෙනකොට ආර්ථික සම්පත් සා මේ මේ ආර්ථික සම්පත් පිළිබඳව ප්‍රශ්නේ විසඳීච්ච රටක තමයි පුජ්‍යලේයුගේ බඩගින්න විසඳෙන්නේ. ඒක රටේ රාජ්‍ය ප්‍රතිපත්තිය පුජ්‍යලේයුගේ බඩට කෙලිම බලපාන. එතකොට එතෙන්දී අපි ධර්මයේ උගන්වනවා පුජ්‍යලේයුට සමාජයකට රටකට අත්තිසුකය අවශ්‍යමයි. අත්තිසුකය කියන්නේ යමක් මා සතුව පවති මට මේ දේ තියෙනවා. කියන්නේ මගේ යැපීමට අදාළ මහා පරිමාණ වෙන්න නොවෙන්න පුළුවනි. නමුත් මගේ යැපීමට අවශ්‍ය මේ දැන් අර ධනිය ගෝපාල සූත්‍රයේ තියෙන්නේ ධනිය බොහොම සතුටු වෙනවා. නේ ධනිය බොහොම සතුටු වෙන්නේ මොකද? මට ඇති තරම් කිරි තියෙනවා, මට ඇති තරම් මේ මේ දැසිදස්සෝ ඉන්නවා, මට ඇති තරම් මේ ධන දහාන්නේ තියෙනවා. ඒ විදිහට සතුටු වෙන්න ශ්‍රී ලාංකිකයන් හැටියට අපට පුළුවන්ද? ධනිය ගෝපාලලා එක්කෙනෙක්වත් ශ්‍රී ලංකා භූමියේ ඉන්න විදියක් නැහැ. එහෙමයි. ඒ කුමක් හේඳ මුළු රටම තවත් කෙනෙකු මත යැපෙන නිසා. දැන් අපට අපේ හාල් ටික නැහැනේ. එහෙමයි. පිටින්නේ ගේන්නේ. අපේ තෙල් ටික දැන් මෙච්චර පොල් ගස් තියෙන රටේ පොල් තෙල් ගේන්නේ පිට රටින්නේ. එතකොට ධන දහන්නේ මේ තරම් කතන්දර ඉතිහාසගතව නොඑක් විදිහේ වර්ණනා විෂයාතික්‍රාන්ත තත්ත්වයන්ටපත් වෙච්ච බොහෝග වගාවක් ලංකාවේ තිබුණාට බොහෝග ටික ගේන්නේ පිට රටින්නේ. රෙදි ටික ගේන්නේ පිට රටින්නේ. එතකොට බේත් හේත් ටික ගේන්නේ පිට රටින්නේ. මොකක්වත් ඕනේ නැහැ. 74 වෙනි නිදහස් දිනයේ උත්සවයේ වෙනුවෙන් රට පුරා ලෙල දෙන කොඩි ගේන්නේ කොහෙන්ද? අපට අපේ කොඩියවත් හදාගන්න බෑනේ නේ. ඒක ගේන්නේ මේඩ් ඉන් චයිනා. නේ එතකොට අපට ඇත්ත වශයෙන්ම මේ බොරු බාහිර උපයක් හදාගෙන පිටට පෙන්වුවට අපට අතිසුකේ නැහැ. අතිසුකේ නැති තැන කෝ නිදහසක්. අතිසුකේ නැති තැන භෝග සුකේ නැහැ. භෝග සුකේ කියන්නේ එතකොට මගේ ගෙදර මට යමක් හදාගන්න බැරි නම් අපි කඩේ මුදලාලි නියම කරන කෙනේ කන්න වෙන්නේ. දැන් මට තෝරන්න බෑ. කඩේට ගියාම තියෙන්නේ මේ මම ගන්න ඕන. ගෙදර තියෙනවා නම් මම දන්නෝ දැන් මගේ එළවලුක් මං ගෙදර හදා ගන්නවා නම් මගේ එළවලු මං දන්නෝ මේකේ මොනවද තියෙන්නේ කියලා. දැන් කඩේට ගියාට පස්සේ අපි ගන්න කඩේ මුදලාලි දෙන එකනේ.
අන්න අපිට වස ගන්න වෙලා තියෙනවා භෝග සුඛේ නැහැ සම්මසර මෙහෙම හිතේ නැද්ද සමින්නාස අපි දේශීය ගොවියා දේශීය තවත් කරන සොයන් රැකියා කරන ව්‍යාපාරිකයන් මේ අයට රාජ්‍ය අනුග්‍රහය ලැබුණා මේ දරිද්‍රතාවෙ මිදෙලා හොඳ තත්වයකට එන්න මේ කොමිස් ලැබෙන්නේ නැහැනේ පාලකයන්ට ඒ හරහද මේ උදව් නොකරන මේ තත්ත්ව උදා වශයෙන් අතවද ඒක අපිට මේ 1977 වන විට සාන්ත මහත්මයා මේ රටේ පුදුම විදි අතිසුඛයක් තිබුණා අතිසුඛයට අදාළ භෝග සුඛයක් තිබුණා දන්නව නේද ඔරුවල වානේ නේ එතකොට තුල් හිරිය රෙදි එතකොට ඇඹිලි පිටි කඩදාසි වාලච්චේනේ කඩදාසි එතකොට පවන්තන් රසායන කර්මාන්තශාලා එතකොට කාංකේසන් සිමෙන්ති පුත්තලම් සිමෙන්ති මේ ඔක්කොම අතිසුකනේ අපට මොනතරම් සම්පත් ඒ අතවසේම 77 වෙනකන් ඒ පාලකයෝ ඉතාම දුරදක්නා නුවණින් 77 අවසන් වෙනකොට මේ රටේ රජයේ සියලුම වීගබඩා පිරි ඉතිරි ගිහිලා තිබුණා අප පිට රටට හාල් දෙන මට්ටමට අපි සම්පෝෂණය වෙලා ආ අතිසුකේ अतिसुखे नुने शांत महत्य बहुम हरी वर्तमान क्रियात्मक प्रायोगिक एटे खेटिवाक्युने मे अतिसुखे नुनेटीट एंबिलिपिटी खड़दासी कम्मल मेरटे खड़दासी अवश्यता दासर देशीय कर्मांत संपूर्ण उना मे खड़दासी कर्मांत सालावे खड़दासी निष्पादने जातीयट मेहवरा कुना नमु अध्यक्षक मंडलेट सह एमति वरुंट पौज्जलिक लाभ ने मोन मनोहो उपाय उपक्रम एमिलिपिटी खड़दासी कम्मल वसा दम खड़ा बिंद दम वालच्चेनिय हेबई खलक द्रविड हीलाम සටන් කරුවන් එක්ක ආණ්ඩුවට ශක්තියක් නොතිබුණ නිසා ඒක යම් කලක් අල්ලගෙන හිටියා දෙමළ පාලකයන් විසින් ඒ පැත්තේ නමුත් ඇඹිලිපිටිය කඩදාසි කම්මල සම්පූර්ණයෙන්ම විනාශ කළේ කොමිස් ලබා ගැනීමේ පරමාර්ථයෙන් ආත්මාර්ථකාමීව ක්‍රියා කළ අධ්‍යක්ෂක මණ්ඩල සහ ඒ පළාතේ මන්ත්‍රීවරු ඒ පළාතේ ඇමතිවරු සහ විශේෂ භාර ඇමතිවරුන්ගේ ආත්මාර්ථකාමීත්වය නිසා ඒ වගේමයි දැන් එතකොට පිට රටින් කඩදාසි ගේනකොට අන්න ඔබතුමා කියපු වචන ක්‍රියාත්මක වෙනවා පිට රටින් කඩදාසි එන්නේ ගන්න දෙන්නේ කාටද තමන්ගේ හිතවතට යාළුවට එක්ක පාක්ෂිකයට දුන්න ගමන් එයා ගේන කඩදාසි වලින් යම් ලාභයක් බෙදෙනවා අර පුජ්‍යලයන්ට නමුත් මේ ජාතික කඩදාසි කම්මලේ කම්මල් මේ නිෂ්පාදනයේ ජාතියට සම්පත් ලැබුණට ජාතියට කොමිස් එක ලැබුණට පුජ්‍යලයට ලැබෙන්නේ නැහැ මෙන්න මේ ක්‍රමයෙන් තමයි සියලුම කර්මාන්ත ශාලා විනාශ වුනේ සියලුම කර්මාන්ත ශාලා වසා දැම්මේ ඔබට මතක 77 වෙනකොට අපේ රෙදි කර්මාන්තයේ මොන තරම් දියුණුවට තිබුණාද හැම ගෙදරකම පාහේ රෙදි කර්මාන්තය තිබුණා දේශීය රෙදි නිෂ්පාදනය හැම ගෙදරකම වගේ තිබුණා මොන තරම් ස්වයංපෝෂිත තත්ත්වයක්ද අපේ රටට ඒ වෙනකොට පළතුරු ගෙන්වීම සපුරාම නවත්තලා තිබුණා එළවලු ආදී දේවල් ගෙනීම සම්පූර්ණයෙන්ම නවත්තලා තිබුණා එතකොට අන්න අතිසුඛයේ තිබුණා අපට එතකොට භෝග සුඛයේ තිබුණා දැන් අපට භෝග සුඛේ නැහැ ඇයි භෝග සුඛේ නැහැ කියන්නේ අපි කන්නේ වසනේ ඔබට ඔබතුමාට පුළුවන් ද අද දවල් කෑම වේල කාලා හිත සතුට වෙන්න බෑනේ ඔබ පැහැදිලිවම දන්නවනේ මේකේ තියෙන ආසනික කියලා මේකෙ තියෙන රසායනික වස කියලා මේ තියෙන රසකාරක මේ තියෙන වර්ණකාරක මේ තියෙන මේ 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 සුවඳකාරක මේ සියල්ලම මොනවද පිළිකාකාරක දියවැඩියාකාරක රෝගකාරක නෙවෙයිද දැන් කාටවත් පුළුවන්ද මේ උගුලෙන් බේරෙන්න දාහන වළඳන අපට පුළුවන්ද මේ අපේ පින්වතුන් පිළිගන්නන දාහන වළඳන අපට පුළුවන්ද මේ උගුලෙන් බේරෙන්න අපට කන්න වෙලා තිනු දැන දැන වස දන්නව පැහැදිලිවම අපේ පාලකයෝ ඇත්ත වශයෙන්ම ලැජ්ජාව ඒ කියන්නේ හිරියොත්ප්ප තියෙනවා නම් අපේ පාලකයන් මීට වඩා ඉක්මනින් වෙනස් වෙනවා චාල්ස් කුමාරයා මගේ මතකේ 50 වෙනි නිදහස් උත්සවයේ වෙලාවෙ නැති පහුගිය කාලේ චාල්ස් කුමාරයා ලංකාවට ආවා ඔය ඉංගලන්තේ චාල්ස් කුමාරයා එනකොට වාර්තා වුණා ඔහු හිටියේ දවස් 3යි ලංකාවේ දවස් 3ටම සෑහෙන්න කෑම ගෙනා සාන්ත මහත්තයලගේ ගෙදෙට්ට අමුත්ත එක්ක ආවට පස්සේ අමුත්ත කෑම මේසෙට වාඩුණාට පස්සේ ඔහු එයාගේ බත් පැකට් එක ලියාගෙන කනවා නම් ඔබට ලැජ්ජද නැද්ද? එහෙමයි. ලැජ්ජද නැද්ද? එහෙමයි. විල්ලැජ්ජ. ලැජ්ජ වෙන්නේ පායි. එහෙමයි. ඒකට එක්කෝ අපේ කෑම අපේ දිහු නිසා එක්කෝ අපේ කෑම වස නිසානේ මේ පිටින් ගේන්නේ. අපේ පාලකයන්ට එහෙම ලැජ්ජාවක් නැහැ නේ.
චාල්ස් කුමාරයා සම්පූර්ණයෙන් සහ මුලින්ම තමන්ගේ කැමරිටික ගෙනහලා තමන්ගේ කෝකියෝ ලව්ව හදාගෙන ඒ මිනිස්සයා කනව බලබලා අපේ පාලකයෝ හිතාගත්තා ආ ඒක එහෙම තමයි එයාගේ හැටි කියලා. නමුත් ඇත්තෙන්ම චාල්ස් එදා උගන්වේ බරපතල පාඩමක්. අපට අපේ ජීවිතය ආරක්ෂා කර ගැනීමට ගැළපෙන විදිහ ආහාර රටාවක් අපට නැහැ. සම්පූර්ණයෙන් වසවිස මෙන්න භෝග සුඛේ නැහැ. නේ? ඊට පස්සේ අනන සුඛේ කියන ඉතින් කතා කරන්න දෙයක් නැහැ. අද නිදහස් උත්සවයේ වෙලාවේ අපි දැක්කනේ ඉතින් මහ විශාල මේ ප්‍රදර්ශනයක් කළා. ලොකු අවි ආයුධ සහිත යුද ටැංකිය ආදී දේවල් එතකොට අහසේ මේ ගුවන් කරණම් මේ ඔක්කොම ඇත්තෙම ලැජ්ජා වෙන්න ඕන නේද මේ ණයට ගත්ත තෙල් ටිකෙන් මේ ටික කළේ එහෙමයි නේ එතන රුපියල් කෝටි ගානක තෙල් පිච්චුවා මේ ණයට ගත්ත මේ මාධ්‍යෙන් කියනවා සතියකට ප්‍රමාණවත් තෙල් ගන්න ඉන්දියාවේ ණයක් හම්බුණාලු मुदल प्रदर्शन මේ අපි කිරිපිටි නෑ නේ ගෑස් ටික ප්‍රශ්නයක් මේ ඔක්කොම ණයනේ එතකොට මේ ණය තියන තාක්කල් රටක් ණය බරින් මිරිකී තිබෙන විට මොකද්ද වෙන්නේ ජනතාව ණය බරින් පීඩාවට පත් වෙනවා ඒක මම පස්සේ විස්තරේ කියන්නම් මේ යන්නේ මොකද්ද දන්නවද ජූජක බමුණගේ නාට්‍ය එහෙමයි එහෙමයි ණය වී මේ රට යම් ආකාරයක ආර්ථික වශයෙන් ශක්තිමත් කියලා පෙන්වුවත් මෙහි ණය බර නිසා රටේ රටවැසියාගේ දරිද්‍රතාවේ එන්න එන්නම වැඩි වෙලා පටිතද කරගන්නට වෙන්නේ කියන කාරණේ සාමිනස් මතක් කළා. අපේ සාමිනාංශයේ මම දැනගන්න කැමති මීට ළඟම යන කාරණයක් ඒ තමයි දැන් අපේ රටේ සාමින්නහංශ මේ තිබුණානේ අපේ රටට ආවේනික විච්ච ආහාර රටාව දැන් මේ ආහාර රටාව කොහොම නමුත් මේ පිට රටින් ගෙන්නන සනික ආහාර වර්ග නිසා අපේ අර පාරම්පරික ආහාර සහල් වර්ග 100 ගානක් තියෙනවා අපේ රටේ සහල් වර්ග මම ගියා මේ පච්ච පෙරමාල් හාල් ගන්න යම් තැනකට එතන තියෙනවා වී වර්ග 100 ගානක් නම් ගහලා තියෙනවා ඒවා දැන් ජනතාවට පරිභෝග කරන්න ලැබෙන්නේ නැහැ එතකොට අර සනික ආහාර වලට ඒගොල්ලෝ යෙදිලා ඒ විතරකුත් නේ සාමිනාංශ පිට රට වලින් ගෙන්නන අර සනික ආහාර තුල ඒ බහුජාතික සමාගම් මේ මාධ්‍යයට විශාල මුදල් ගෙවලා මේවා ශරීරයට හොඳයි හැමතෙ හොඳයි දත් වලට හොඳයි මොළයට හොඳයි කියලා දැන් එංගලන්තයෙන් ගෙන කිරිපිටි ටිකම ගත්තාම අපි දකිනවා මේක මොළයට හොඳයිලු මේක නහර වලට හොඳයිලු මේක ස්නායු වලට හොඳයිලු එතකොට එකම හරකගේ කිරි ටික एक एक විදියට මේ විදියට අර මාධ්‍ය තුලින් පෙන්නනවා. ඉතින් අපේ අපේ රට වැසියා ගොදුරු කරගෙන ඉන්නේ. එතකොට සාමින්නංශ බෞද්ධ දර්ශනය තුල දකිනවන මම හිතනවා දැන් රූපවාහිනී තියෙනවා. මේකේ නරක දෙයක් යනකොට මේ රූපවාහිනී ඕන දෙයක් විකාශනය කරන්න පුළුවන්. හැබැයි නරක දෙයක් යනවා නම් මට පුළුවන් මේ මට නිදහස තියෙනවානේ ස්විච් එක ඔෆ් කරන්න. ඒ නිදහස මට තියෙන ඕන දෙයක් දැමේ වගකීම මේ චාමන්ට අයිති අයට තියෙනවා. ඒ වගේ මට තියෙන මේක ඔෆ් කිරීමේ අයිතිය. මං අහන්නේ මේ ආහාර ආයනනය කරලා විෂකාරක ආහාර කවනකොට රටවැසියාට තියෙන්න ඕනේ දක නවත්තන්න හික්මීමක් එහෙම නැත්නම් දැනුමක් කල යුතු දේ නොකල යුතු කරණය කළ නොකල යුතු දේවල් ගැන. හැබැයි ඒක දෙන අර සබ්බවපස කරනවා කුසල සුප සම්බල්. මේ බුදුදහමෙන් තුලින් ඒක නේද මේ රටවැසියාගේ සිත් වලට ඇතුළත් කරන්න ඕනේ අපේ ශාන්ත මහත්මයා අපේ මේ සිංහල ජාතිය කියන පිරිස හරි ශක්ති සම්පන්න ජාතියක් හැබැයි මේ ශක්ති සම්පන්න ජාතියේ ඒ තිබිච්ච ශක්තිය හීන කරා අපේ දැන් ගන්නකෝ අවුරුදු 50 60 70 වෙනකොට ඒ
වයසක අම්මලා තාත්තලා බිම ඉඳගත්තුත් නැගිටින්න බෑ. දැන් මේ පොඩි ළමයින්ට පවා බිම ඉඳගත්තුත් නැගිටින්න බෑ. ඒ වගේ මට්ටමකට දැන් බලන්න අපේ ගැහණි කෙල්ලෙක් ගත්තන් පස්සේ ඒ කෙල්ලගේ කුකුල ලොකු උනේ මොකටද වතුර ඇදලා. අත් දෙක ශක්ති සම්පන්න කරගත්තේ මිරිස් සම්බරලා. වී කොටලා. නේ? සාන්ත මහත්මා මේ වගේ ශක්ති සම්පන්න ජාතිය හැම පැත්තෙම කඩාගෙන වැටෙන්න අවශ්‍ය කරන දේවල් ටික නිර්මාණය වුණා. මම ඔය කියන අද වර්තමාන කාලයේ එක එක නම් වලින් කියන ඔය විශාල කුළු බඩු ආයතන තියෙන කඩවල් කඩේකට ගියා. සම එහෙමයි. ඉතින් ඒ ගියාන් පස්සේ සාන්ත මහත්මා හැම දෙයක්ම බැලුවම රාක්කවල ලස්සනට අහුරලා තියෙන සියලුම දේවල් සාන්ත මහත්මයා පිට රටින් ගෙනාවුවානේ. ඔතනම තමයි සම මම ප්‍රශ්න අහන්නේ අපේ 160කට වැඩි ඉන බෞද්ධ ජනතාව. එතකොට මේ මාධ්‍ය තුලින්ම ධර්මයේ තමයි කියලා දෙන්නේ. එතකොට බහු ජාතික සමාගම් වලට හෝ රටට ආනයනය කරන ව්‍යාපාරිකයන්ට හෝ එවැනි දේවල් ගෙන්නන්න පුළුවන්. ඒකට අත තියන්නේ නැතුව ඒක ගන්න ඇති තැනට මේ හිත හදන එක නේද බුදුදහම තුලින් කරේ. බුදුදහම කියන්නේ ඒ වුණාට මේ බුදුදහම අනුගමනය කරන ශ්‍රාවකයා වුණාට සාන්ත මහත්මා සර්ව සාධාරණ විදිහට හිතක් සකස් වෙච්ච අයම නෙවෙයිනේ. එහෙමයි. දැන් ඔබට යම්කිසි ගැටලුවක් අහන්න පුළුවන් ඔය වගේ. මටත් ඔකට ගැළපෙන උත්තරයක් දෙන්න පුළුවන්. හැබැයි මිනිස්සයා කියන කෙනා සරලව කාම භෝගී පුද්ගලෙ. එහෙමයි. එතකොට එයා කැමති දැන් බලන්නකෝ සාන්ත මහත්තයා පිට්ටු ටික තියෙන්නේ පිට රටින් ගෙනාවු එක. ඉන්දියාප්ප ටික තියෙන්නේ පිට රටින්. ඒ වගේම සාන්ත මහත්මා ආපත් තියෙනවා පිට රටින්. නායක හමුදු රොටි තියෙනවා පිට රටින් ගෙනාවුවා. ඒක එක මොහොතෙන් ඒක විනාඩි දෙක තුන යනකොට ගන්න පුළුවන්. ඉන්ස්ටන්ට්. එමයි. එතකොට සාන්ත මහත්මා එතකොට දැන් බලන්න අපේ රටේ පහුගිය කාලේ ඔය පොහොර ප්‍රශ්නයක් ඇවිල්ලා ඇත්තටම පොහොර නැවත්තුවා. ඒ නවත්තලා ඉතින් ආපහු ගේන්න පටන් ගත්තද මන් දන්නේ නැහැ. එක එක කතාවල් යනවා. හැබැයි සාන්ත මහත්මා කල්පනා කරලා බලන්න ඊට පස්සේ නායක හාමුදුර ගෙන්නාව බුරුමේ ආල්. දැන් බුරුමේ කියන රට අපි අවුරුදු 12ක පමණ කාලයක් බුරුම රටේම කටයුතු කරපු නිසා සාන්ත මහත්තයා බුරුම රට ගත්තන් පස්සේ චීනය, ලාඕස්, කාම්බෝඩියා, තායිලන්ත මේ රටවල් පහෙන් තමයි බුරුම රට වට වෙලා තියෙන්නේ. ඉතින් මේ බුරුම රටේ ගෙනාපු හාල් සාන්ත මහත්මා ඔබතුමා හිතනවාද මේ කාබනික පොහොර යොදපු හාල් කියලා ගෙනාවේ? කායක හඳුරන්නේ ඒ ගෙනාවේ හාල් මොකද වසවිස අනුභව කරන රටවල් පහ අතරින් ප්‍රධාන තැනකට ඇවිල්ලා තියෙන ලංකාව. බංගලාදේශය තමයි මං හිතන්නේ පළවෙනි තැන දෙවෙනි තැන වෙන්නේ නැති ලංකාව. ඒතර සාන්ත මහත්මයා අපේ ගමේ අපේ ගෙදර ඇත්තටම සාන්ත මහත්මයා සතියක් රට වහලා තිබුණත් ආහාර ටික නැතුණ නැහැ. හැමදේම තිබුණා. රාම්පෙටි එක තිබුණා, කරපුංච ගහ තිබුණා, ගොටුකොළ පඳුර තිබුණා, හැමදේම තිබුණා. එහෙමයි. හැබැයි සාන්ත මහත්මයා මේ ඔක්කොම නැති කරානේ. දැන් බලන්නකෝ ගිහිල්ලා බලවන් පස්සේ වත්තප්පිටිය බැලුව මේවත් පේන්නවත් නැහනේ. අපි අන්න ඒ වගේ තමන් අපි හැම කෙනෙක්ම මේ ලේසි වැඩේට හරි ඉක්මනින් ඕනම සාන්ත මහත්තයා ඕනම නරක වැඩකට ඉක්මනින් හුරු වෙන්න පුළුවන්නේ. ඒක රටක ජාතියක නායක තේරුම් ගන්න ඕන එකක්. අන්න ඒකයි ධර්මපාල තුමාලා එදා සද්ද නගලා කෑ ගැහුවේ තොපි සුද්දටත් වඩා හොඳට සුද්ද බෝ කරපු දේ ඉදිරියට අරගෙන යයි. එතෙන්දී ඔබතුමා අහපු ප්‍රශ්නය මේ වැරදි දේවල් තියෙන්න පුළුවනි තෝරා ගැනීම පුජ්‍යලයා සතු වගකීම කියලා. එහෙමයි. බෞද්ධයන් හැටියට අපි සබ්බපාපසාකරණං කියන දේශනාව අනුමෝදන් වෙනවා නම් ඇයි මිනිස්සු වරදට පෙළඹෙන්නේ කියන කතාව? ඒකේ වැරද්දක් තියෙනවා ඒ අදහසේ. ඒ වැරද්ද
රටක ජනතාවගේ පැවැත්ම පිළිබඳව පුජ්‍යලිකව තම තමන් වග කියන්න ඕන වගේම වගකීම තියෙන ප්‍රධාන වශයෙන් රජයට. ඒ රජයක් පටන් රජයක් රජයේ පිළිබඳව පරිණාමයේ උණු හැටි අන්න චක්කවති සීහනාද සූත්‍රයේ අංගඤ්‍ය සූත්‍රයේ වගේ සූත්‍ර දේශනාවල තියෙනවා. මේ රජයක සංයුතිය රජයක ප්‍රාදුර්භවය මේ ඒ පරිණාමයේ වෙච්ච ආකාරය රජයක් කියන සංකල්පයක් ඇති වෙන්නේම රක්ඛා වරණ ගුත්තින් තපාපෙය ජනතාවගේ රැකවරණය සඳහා තමයි ආණ්ඩුවක් තියෙන්නේ ආණ්ඩුවක් නැත්තම් එහෙනම් වනචාරී ගෝත්‍රික සමාජවල ආණ්ඩු නැහැ නමුත් ශිෂ්ට සම්පන්න මිනිස් සමාජයක රජයක් පිහිටවන්නේම ඒක හරිම තර්කානුකූලව ලෝකේ රාජ්‍ය ප්‍රතිපත්තිය සහ රාජ්‍යයේ ප්‍රණාමය ප්‍රභවය පිළිබඳව හරිම විද්‍යාත්මක ඉගැන්වීම තියෙනවා අගඤ්ඤ සූත්‍රයේ මේ නායකයා රජතුමා පාලකයා ජනාධිපති අගමැති බිහි වෙච්ච හැටි ඔවුන්ගේ පරම යුතුයකම වන්නේ ජනතාවගේ රැකවරණය සකස් කිරීම විශේෂයෙන්ම ජනතාවගේ රැකවරණය සකස් කිරීමේදී ඔවුන් ඒකට තමයි හදාගන්නේ ව්‍යවස්ථා මාලාවක් නීති පද්ධතියක් අධිකරණයක් විවස්ථාදායකයක් ඒ වගේ මේ මේ අධිකරණය විධායකය විවස්ථාදායකය මේ කරුණු තුනක් සම්පූර්ණ වෙලා තමයි රජයක් නිර්මාණය වෙන්නේ එතකොට ලංකාවේ ගත්තාම රටේ ජනතාවගේ සුඛිත මුදිත ආරක්ෂිත පැවැත්ම පිළිබඳව 90%ක්ම වගකෙන වගකීම යුත්තේ ආණ්ඩුව 10%යි මහජනයට තියෙන්නේ මොකද දන්නවද මහජනයාට පුළුවන් කමක් නැහැ රාජ්‍ය ප්‍රතිපත්තිය වෙනස් කරන්න තනියෙන්. තනි තනියෙන් බෑනේ මාකට් එකට ගියාට පස්සේ තියෙන ඔක්කොම වසන. පුංචි එකා බඩගින්නේ අඬනවා නම් මට මුදලාලිත් එක තර කරන්න පුළුවන්ද උන්නේ හේ මේක වස මේක ගන්න බෑ පොඩි එකා කෑ ගහනවානේ. පොඩි එකා දන්නේ නැහැනේ මේක අසන්ද. දැන් කිරිපිටි ගන්න. දැන් කිරිපිටි මාෆියාවක් කියලා කියන කිරිපිටි කියන්නේ පැහැදිලිවම සුදු පාට කිරි නොවන පිටි වර්ගයක්. කිරි නොවන සුදු පාට පිටි වර්ගයකට අපි පැකට් කරලා මේකට නොඑක් විදිහේ ලස්සන ඇඩ්වර්ටි මේ මේ දැන්නේන් දාලා මේක හරි ගැසුණු කිරි පිටි කියලා මේ මිනිස්සු පැහැදිලිවම දන්නවා ඉතින් මේක මෙහෙමයි කියලා නමුත් ගන්න වෙලා තියෙනවා මේ රාජ්‍ය අනුග්‍රහයෙන් කෙරෙන අධාර්මික වෙළඳාම නිසා එතකොට මෙතන අනවජ්‍ය සුඛේ නැහැ මම අර මූල් කාරණාවට මේක සම්බන්ධ කළොත් එම් අනන සුඛේ නැහැ එතකොට ණයටයි අපි මේ සියල්ලම කරන්නේ ඒ එකම අනවජ්‍ය සුඛේ නැ රජය ඒ අනවජ්‍ය සුඛේ සම්පූර්ණයෙන් නැති කරගෙන තියෙනවා ජනතාව ඒකට විපාක විඳිනවා සනත් මට චූටි දෙයක් ඒකට ඇතුළත් කරන්න හිතනවා දැන් රට වැසියාට කරන්න දෙයක් නැහැ ඇත්ත ඒක තමයි මොකද රට වැසියාගේ ආරක්ෂාව සෞඛ්‍ය අධ්‍යාපනය මේවා පාලකයන් වගේ කියන්න ඕනේ පාලකයන් රට වැසියාට කරුණාවයි මෛත්‍රී අනුකම්පාව විරහිතව කටයුතු කරනවා නම් අරගොල්ලෝ පාලනය කරන්න ඔහුන් මර්ධනය කරන්න තියෙන්නේ ඔහුන් ගෙන්නන දේ රටවැසියා ප්‍රතික්ෂේප කිරීම තුළ දැන් ඡන්දෙදී ඔහුන් ප්‍රතික්ෂේප කරනකොටනේ ඒ පක්ෂේ කඩාවැටලා වෙන පක්ෂයක් ඉන්නේ ඒ වගේ ප්‍රතික්ෂේපයත් මේ රටක් හදන්න ජනතාවගේ ප්‍රතික්ෂේපයේ බලපවත්වන්න නැද්ද සහතික වශයෙන්ම ප්‍රතික්ෂේපයේ බලපවත්වනවා නමුත් මේ ප්‍රතික්ෂේපය පිළිබඳව කවුද ඒකට වග කියන්නේ කවුද කොහොමද ඒක කරන්නේ අපිට හරි ලස්සන න්‍යාය නමුත් ක්‍රියාත්මක කරන්නේ දැන් ගෑස් නැතුව සහ අවසරය සං ගෑස් නැතුව දැන් දසක කීපෙට හැර ගියම මේ රටේ ගෑස් නැතුව ජීවත් උනානේ උනා උනා හැබැයි ගෑස් වලට හුරු උනා හැබැයි දැන් ගෑස් අපිට මේ ඇට මිදුළු දක්වා හුරු කරලා තමයි මේක නැති කරන්නේ දැන් අපේ මැති ඇමතිවරු කියනවනේ කරදරයක් වෙන්න ඕනේ නැහැ ඔබ තෙල් නැති වුණා මොකද බයිසිකලේ යන්න කියලා බයිසිකල් පැදගෙන යන්න කියලා ඒ ඇතුගෙන මම මොන තරම්නම් කනගාටුදායක සරල මුග්ධ අදහස්ද තවත් ඇමතිවරයෙක් කියනවා ගමේ බස් එකේ ගමන පහසු වෙන්න සහ මේ ගමන් තදබදයේ මගී තදබදයේ නැති වෙන්න ටිකට් දෙම් ක්‍රම දෙකකට කියලා වාඩි වෙලා ඉන්න එක ටිකට් එකයි හිටගෙන ඉන්න තව ටිකට් එකයි මෙන්න මේ වගේ පාලකයෝනේ රටේ පාලනය භාරව ඉන්නේ ඉතින් මෙන්න මේ තත්ත්වයන් යටතේ මහජන මතයක් ඇති කොටගෙන ඉදිරියට කටයුතු කරනවයි කියන එක සත්‍ය වශයෙන්ම ඒක විය යුත්තක් මං හිතන්නේ ඒක වෙමින් පවතිනව යම් දුරකට නමුත් ඒකට උනත් වග කියන්න වෙන්නේ අවසාන වග කීම වෙන්නේ මැතිවරණයේදී උනත් මිනිස්සු බුද්ධිමත්ව කටයුතු කරන බව පේන්නේ නැහැ ඉතින් ඒක රටේ අවසනාවක්
නිදහස නිවැරදිව රටවැසියාට බෙදී යන්නට නම් රටවැසියා බුද්ධිමත් විය යුතුයි. බුද්ධිමත් ජනතාවක් තුලින් තමයි බුද්ධිමත් පාලකයෝ පහළ වෙන්නේ. ජනතාව බුද්ධි නැත්තම් පාලකයන් බුද්ධිමත් පාලකයන් බිහි වෙන්නේ ඕපපාතිකවද ලොකු ප්‍රශ්නයක්. අපි යනවා කෙටි විරාමයක් සඳහා ප්‍රධාන පාලක මැදිරියින් අනතුරු නැවතත් ඉතා ඉක්මනින් නැනපහන වැඩසටහන සමග බොහෝ සම්බන්ධ කර ගැනීම බලාපොරොත්තු වෙමි. විරාමයෙන් අනතුරුව නැවතත් නැනපහන වැඩසටහන තුළට යොබ සම්බන්ධ වන්නේ විශේෂයෙන්ම අද නැනපහන වැඩසටහන තුළින් අපි සාකච්ඡා කරන්නේ 70 වසරක් තුල අපි ලැබුවා වූ නිදහසෙන් අපේ රටට ජාතියට ආගමට මේ 74 වසර තුල අපේ පාලකයන් ඒ වගේම රටවැසියන් මේ රට කොතනට දරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ ගැන තමයි අපි අද සාකච්ඡා කරන්නේ බොහෝ වෙලාවක් දුරකථනයෙන් රැඳී සිටින අපේ ප්‍රේක්ෂකෙක් අපිට ගැටලුවක් ඉදිරිපත් කරන්න ඔබතුමාට අවස්ථාව කතා කරන්න බර්ත ස්වාමීන් වහන්සේගෙන් අවසරයි මං දකින්න විදියට මේ වෙනකන් අපි රට සංවර්ධනය කරන කවට ඇවිල්ලා තියෙන පිටිපස්සට මේ නිසා බුද්ධ දර්ශනය අනුව සමගිය එසේ නැත්නම් නිදහස සමානාත්මතාවය අඛණ්ඩත්වය සහ අනන්‍යතාවය ඔස්සේ නව දැක්මකින් ඉදිරියට යන්න පුළුවන් ක්‍රමවේදයක් සලකන ලෙස ගරුතර සංඝරත්නයෙන් ඉල්ලා සිටිනවා බොහොම ස්තුතියි ඔබතුමාට අදහස් දැක්වීම සම්බන්ධයෙන් බොහොම පිං අනුමෝදන් කරනවා ස්තුතිවන්ත වෙනවා අපේ වැඩසටහන සම්බන්ධ වෙලා අපිට ප්‍රශ්න යොමු කිරීමට ස්වාමින්වහන්සේගෙන් අපි දැනගන්නටත් කැමතියි අපේ නායක ස්වාමින්වහන්සේත් මතක් කළා මේ රටට සෑම දෙයක්ම ආනයනය කරනවා ඇඳුම ආහාර පාන බෙහෙත් හේත් මං හිතනවා කුප්පි ලාම්පුව විතරයි ලංකාවේ සකස් කරගන්නේ එහෙම ඒ තෙල් නෑ ඉදිකට පවා අපි ආනයනය කරනවා එතකොට මේවා ජනතාව අතරට යන්න මේවා සම්බන්ධව ලොකු ප්‍රසිද්ධියක් දෙන්නේ නිදහස් මාධ්‍ය ජාලය නැත්තම් මාධ්‍ය ජාලය තුළින් එතකොට මාධ්‍ය ජාලික බෞද්ධ මාධ්‍ය ජාලික නිර්මාතෘ ස්වාමින්වහන්සේ නමක් හැටියට මේ රට කවුරුත් පිළිගන්නවා මේ රටේ ඉන්න උගත් විද්වත් මහා සංඝරත්නයත් විද්වත් ගිහි විද්වතුනුත් ආර්ථික විශේෂඥයනුත් පිළිගන්නවා මේ රට දැන් තියෙන තත්ත්වය හොඳ නැහැ කියලා. එතකොට මේ මාධ්‍යයටත් ලොකු මෙහෙවරක් තියෙනවා නේද? මේ රටට සොයම්පෝසිත රටක් ඒ වගේම ආර්ථිකයෙන් ශක්තිමත් රටක් බවට පත්කරන මේ මාධ්‍යයටත් මාධ්‍ය සදාචාරය වෙනස් කරලා මහා මෙහෙවරක් කරන්න තියෙනවා නේද? සාන්ත මහත්මයා අපේ කවුරුත් අපේ නායක හාමුදුරුවෝ අපි ඔක්කොම කතා කරනවා මාධ්‍ය සදාචාරයක් ගැන. හැබැයි මාධ්‍ය සදාචාරය කියන්නේ පවතින රජයට හෝ වේවා පරාද වෙලා ඉන්න විපක්ෂයකට හෝ වේවා කත්හදින මාධ්‍යයක් නම් තියෙන්නේ ඒ මාධ්‍යෙන් අපිට හරි දේ බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් නැහැ. ඒතර සාන්ත මහත්මයා ඒ මාධ්‍ය සමහරක් අය ඉන්නවා මාධ්‍ය යන දේ ඒ කියන්නේ මාධ්‍යට යම් කිසි අය මුදල් ගෙවනවා ඔහුන් ඕනෑම ජරා දෙයක් ඕනෑම නරක දෙයක් හොඳයි කියලා පෙන්නනවා අපි ඒකට සාන්ත මහත්තයා කියන්න ඕනේ අපේ ලංකාවේ ඉන්න නළු නිළියෝ ක්‍රීඩකයෝ මේ වගේ ප්‍රධාන අය අරගෙන අම්මෝ හරිම රසයි ඕනෙම කුණු ජරාවක් ගාලා මේ මම ගාගෙන තමයි මේ සුදු උනේ ලස්සන උනේ මේ වගේ කියන මට්ටමට ගිහිල්ලානේ. ඒ කියන්නේ සල්ලි ඒ නළුනේ එයාලට පවා මේ තප්පර ගානක ඒ විකාශනය තුළින් විශාල මුදලක් ලැබෙනවා. හැබැයි මේක විකාශනය වෙන්නේ කොහෙටද? සමාජයට. ඒතර සමාජයට විකාශනය වෙනදී සාන්ත මහත්තයා සමාජයේ ජීවත් වෙන මිනිස්සු ග්‍රහණය කරගන්නවා. ඒතර දැන් රටක සමහරක් වෙලාවට ඉහළ පැලන්තිය කියන අය වසවිස කෑවේ
කන්නැතු ඇති මොකද ඔහුන් සමහරක් වෙලාවට ඒ ඔහුන්ටම කියලා ආහාර රටාවක් ගොඩනගලා තියෙනවා හැබැයි අපේ ගමේ කොටේ ජීවත් වෙන මිනිස්සයා කන්නේ වස ඔවුන්ගේ හට ගන්න දරුවෝ මන්දබුද්ධිකයි ඔවුන්ගේ දැස් පේන්නේ නැහැ හරියට අවබෝධ කරගන්න බෑ හැබැයි ඉහළ පළන්තේ ඉන්න හැම කෙනාටම ඕනකම තියෙන්නේ ගමේ ගොඩේ දරුවා මන්දබුද්ධිකෙක් කරන්න තමයි ප්‍රඥාවන්තයෙක් වුණොත් එහෙම ඒක ඔහුන්ට අභියෝගයක් සාමන සමාජයට මෙහෙම කෙටි ප්‍රශ්නයක් ඇහුවොත් දැන් සාමන කියනවා මාධ්‍ය තුලින් ශක්තිය මේ රට වැසියට හෝ රටට හෝ රටේ ආරක්ෂාවට හෝ අධ්‍යාපනයට හෝ යම් විසියට බලපාන අහිතකර බලපෑමක් තියෙනවා ඍජුව මාධ්‍ය මැදිහත් වෙන්න ඕනේ හැබැයි එහෙම යම් ආකාරයක මැදිහත් වෙච්ච අයට පාලකයන් විසින් මර්ධනයක් ආවොත් එතනදී අසරණ වෙනවා නේද මහත්මයා ඒව නම් ඉතින් ඒවා සමහරක් වෙලාවට දැන් මේ දශක 3ක ඒ කියන්නේ මේ පවතින රජයේ පමණක් නෙවෙයි මේ මේ ඊට ඉස්සෙල්ලා තිබුණු සෑම රජයක්ම මේ විනාශයට මේ අභාග්‍ය සම්පන්න ස්වභාවයට මේ කඩාගෙන වැටීමේ ස්වභාවයට හැම කෙනෙක්ම වගකීම ගන්න ඕනේ සමහරක් වෙලාවට භික්ෂුන් වහන්සේලා වශයෙන් අපිටත් ගන්න වෙනවා සමහරක් වෙලාවට මොකද භික්ෂුන් වහන්සේ නමකට අභීතව කතා කරන්න බැරි මට්ටමක් තියෙනවා නම් උන්වහන්සේත් ගේ ඒ ආධ්‍යාත්මය තුළ යම්කිසි දුර්වලකමක් අපි දකිනවා හැබැයි අද මේ හැම සමහරක් වෙලාවට අපි ගත්තොත් එහෙම මොනාහරි පැත්තකට ගිජු වෙලා තියෙනවා ඒ ඒ ගිජුවීම තුළ සමහරක් වෙලාවට ධර්මශාලාවට එන්න පුළුවන් වාහන පර්මිට් එකට වෙන්න පුළුවන් එහෙම නැත්නම් වෙනින් ආදායමක් නිසා වෙන්න පුළුවන් මොන හරි දෙයකින් ගිජුවීමක් තියෙනවා ඒ වගේම මේකට කතා කරන යම්කිසි බලවේගයක් තියෙනවා නම් ඒ බලවේගය පාලනය කරන්න අවශ්‍ය කරන ශක්තිය ඔහුන් ළඟ තියෙනවා ඔහු මොන හරි ක්‍රමවේදයකින් ඒක පාලනය කරනවා මොකක් නිසාද ඔහුන්ට අර කියන බලවේග නැගිට්ටොත් එහෙම ඔහුගේ උපක්‍රමශීලී සහ වැජබීම කරන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ නිසා සාන්ත මහත්වෝ විශේෂයෙන්ම රටවැසියා මේ 74 වන නිදහස් සමරුම සිහිපත් කරන වෙලාවේ අපිට කියන්න තියෙන්නේ අපිනම් අපේ නායක හඳුරු වැඩම කළා අපි කිවෙන නායක හඳුරු මෙන්න මේවා කතා කරන්න එපා මේවා කතා කරන්න එපා කියලා අපි නායක හඳුරුට නිදහස කතා කරන්න දුන්නා. නායක හඳුරු වැඩම කරලා උන්වහන්සේ නිදහස කතා කර. හැබැයි උන්වහන්සේ මේ පුජ්‍යලයක් අල්ලගෙන නෙවෙයි එහෙමයි. අපිට ගැටීමක් නැහැ පුජ්‍යලයක. හැබැයි අපිට ජාතිය ගැන රට ගැන කකුමක් තියෙනවා. මේ යන ස්වභාවයට ගියොත් එහෙම තව අවුරුදු කීපයක් යනකොට එදා සෝමහාමුදුරුවෝ කියපු කතාන්දරේ අපේ වැඩහිටිය නායක ස්වාමීන් වහන්සේලා කියපු කතාන්දර අපේ රට තුල අපිට දකින්න ලැබෙනවා එක ගෙදරක දරුවෝ එකයි මහාන වෙන්න යවන්නේ විවිධ මාධ්‍ය තුලින් පන්සල් වල හාමුදුරුවන්ගේ තියෙන අඩුපාඩුකම් පෙන්වන්න පටන් අරගෙන තිනවා නොමනා විදිහට ඔහුන් උන්වහන්සේලා පිරිහෙවන විදිහට දේවල් කරනවා එහෙමනම් මේ සූරු පොරවගත් ඔක්කොම මේ වගේ කියලා මෙහෙම කතාන්දරත් සකස් කරනවා ඒතර ශාන්ත මහත්මයා මේ මිනිස්සු මේ භික්ෂු ජීවිතයෙන් එහෙම නැතිනම් පන්සලෙන් ඈත් කරන්න වැඩපිළිවෙලකුත් යනවා මේ තරුණ ළමයින් පිරිසක් එකතු වෙලා භික්ෂුන් වහන්සේලා අසරණ කරන වැඩපිළිවෙලක් යනවා මේ හැම එකක්ම අපේ නායක හමුදුරු මතක් කරා නායක හමුදුරු කිව්ව මොකද හදයක වගකීම මොකද්ද රට වැසියා සුරක්ෂිත කිරීම ආරක්ෂා කිරීම සුඛිත මුදිත කරවාලීම දුරාචාරයේ නොමනා විදියට හැසිරෙනවා නම් ඒ වාට පිළියම් යොදලා ලස්සන ජීවිත සකස් කිරීම තමයි රජයේ වගකීම කියන එක මතක් කරා. එහෙමයි. ස්වාමීන් වහන්සේ වත්මන් මොහොත මේ මොහොත වෙනකොට අපේ රටේ නිදහස ලැබිලා වසර 74ක් සැපිරෙනවා. අභිමානවත් ලෙස අද සැමරුවේ ඒ දවස ඒ අවස්ථාව. නමුත් අපි ආර්ථික වශයෙන්
එවැගේම අපේ රටේ අධ්‍යාපන වශයෙන් බැලුවත් ඒ වගේම අපේ රටේ දරිද්‍රතාව දිලිඳු බව බැලුවත් එන්න එන්නම අසරණ වෙලා තත්ත්වයට පත් වෙලා ඒ වගේම අපේ රට ණයගැති රටක් බවට පත් වෙලා ණය ගන්න නොගන්න රටවල් වලින් පවා ණය ගන්න තත්ත්වයට අපේ රට පත් වෙලා මේ අපි මේ හැම කාරණයකටම හේතු සාධක මේ හෝරා දෙක තුල අපි කතා කළා අන්තිම මිනිත්තු පහ තියෙන නිසා මෙන්නයි පාලකයෝ මොකද කරන්න ඕනේ රට වැසියන් මොකද කරන්න ඕනේ පූජ්‍යක පක්ෂය මොකද කරන්න ඕනේ අපේ රටේ මරණින්ද ඉන්න විද්වතුන් කියන උගතුන් මොකද කරන්න ඕනේ මේ රට ගොඩ ගන්න කුමක්ද කළ යුත්තේ ඔබතුමාගේ කරුණ සම්පින්දනයේදී පැහැදිලිවන කාරණාව තමයි වර්තමානයේ අපි මුහුණ දෙලේ ඉන්න අර්බුදය පැහැදිලිව තේරුම් අරගෙන ඒ සඳහා අපි කවුරුත් එකතු වෙලා විසඳුම් හොයන්න ඕනේ කියන බව මෙතෙන්දී මට මතක් වෙනවා දැනට රඟ දැක්වෙන්නේ වෙසාන්තර ජාතකයේ අර ජූතක බමුණගේ නාට්‍ය එහෙමයි ඒ ජූතක බමුණගේ කතාව අසජියාඳුරු මේ රටම දන්න කාරණාවක්නේ ජූතක බමුණා තවත් පුජ්‍යලයකට ණයක් දෙනවා ටික දවසක් ගිහිල්ලා ණය ඉල්ලනවා ඒ පුජ්‍යලයාට ණය දී ගන්න නැහැ අර ණය ගත්ත කාරණේ ගත්ත මනුස්සයා ණය ටික ඉවර කරලා දැන් ගෙවා ගන්න විදියක් නැහැ දැන් ණය හිමියා ණය කරුගෙන් කියනවා ඉල්ලනවා උඹට ණය දෙන්න බැරි නම් මට අවශ්‍ය වෙන දේක් දීපන් අනේ හොඳමයි මොකද්ද ඕන ඔබේ ওই තරුණ දියණිය මට දීපන් කිව්වා එහෙමයි අර ජූජක බමුණයි කියන්නේ වයස අවුරුදු මං හිතන්නේ 75 පමණ වෙච්ච වයස්ගත කෙනෙක් අර නව යෝවුන් තරුණිය අන්තිමට දෙන්න උනා එහෙමයි ඉතින් එතෙන් පටන් කතාව දන්නවනේ කවුරුත් අමිත තාපා කියන බෙමිනේ කතන්දරේ දැන් අපේ රටේ තත්ත්වය යෝගයි පාලකයෝ අවශ්‍ය දේටත් අනවශ්‍ය දේටත් ණය ගත්තා ගත්ත ණය નિયમિત ව්‍යාපෘති වලට වියදම් කරන්නේ නැතිව තම තමන්ගේ ආත්මార్థකාමී කටයුතු වලට යොදා ගත්තා අන්තිමට ගත්ත ණයෙන් සංවර්ධනය වුණේ නැහැ වෙලා තියෙන පුජ්‍යලයන්ගේ account වලට විශාල වශයෙන් මුදල් ගලාගෙන ඒම කොයිතරම් මුදල් තියෙනවද කියලා වරින් වර එලිදරව් වෙන්නේ ඒව හොරකම් කළයි කියන කතන්දරත් එක්ක හොරකම් කරපු ප්‍රමාණය බලුවාම හිතනවා ආ එහෙනම් මේ මේ වගේ වෙන්නේ නැති කියලා. ඉතින් මේ පාලකෝ අපේ අත වශයෙන්ම සෑම පාලකයෙක්ම මේ මෑත භාගයේ මං කියන 1977 සිට මේ දුරාචාරයට පාලකෝ පෙළඹුණේ. ඒ මොකද අභිනව ව්‍යවස්ථාවත් එක්කම දිස්ත්‍රික් පාර්ලිමේන්තු නියෝජනයත් එක්ක අතිමහත් ධනයක් ඕනකම තිබුණා මේගොල්ලන්ට විධිදම් කරන්න. එනක ඒගොල්ලෝ කොහොම හරි ධනය හම්බ කිරීමේ වැඩපිළිවෙලක් සංවිධානය කරගත්තා. කෙසේ වෙතත් මේ පැරණි නාටකය දැන් ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා මෙන්න සියල්ලම දෙන්න වෙනවා. දැන් අපි ණය ගත්තට පස්සේ ණය ගෙවා ගන්න බැරි නම් ණය හිමි රටවල් නියම කරන අපට මේක දෙන්න අරක දෙන්න මේක දෙන්න ඉතින් දැන් දෙන්න වෙනවා. දැන් අපේ තිබුණානේ පෘතුගීසි යුගයේ තිබුණා ඉංග්‍රීසි යුගයේ තිබුණා ලන්දේසි යුගයේ තිබුණා දැන් තියෙන්නේ වෙන්දේසි යුගය කියලා කතාවක් තියෙනවනේ ලන්දේසි යුගය දැන් වෙන්දේසි යුගය වෙලා දැන් වෙන්දේසි කරන්නත් පිට රටවල විකුණන්නත් ණය හිමිකරුට බල මෙහෙවර කරන්නත් බරපතල විදියට දැන් අපි ඉදිරියට දෙන මුළු රටම ණය කරුවන් බවට පත් වෙලා තියෙන මේ ක්‍රමයට දැන් මේකට විසඳුම මොකද්ද දැන්වත් මේ தત્ත්වයේ තේරුම් අරගෙන පාලකයන් નિවැරදි විය යුතුයි දැන් සිටවත් ඊළඟට අභිමානවත්ව නිදහසක් සමරනමයි කියන කතන්දරේ අපිට මේ කෑල්ලෙන් කෑල්ල කතා කරන්න වෙන්නේ අභිමානවත්ව නිදහසක් සමරන්න නම් දැන්වත් පාලක පිරිස බුද්ධිමත් වෙන්න ඕන බොරු මවාපෑම් කරන්නේ නැතුව නිදහස් උත්සවයේදී අපි පුම්බාලා පෙන්වන්න ඕන පුම්බල පෙන්වන්න ඕන යුද බලයේද යුද බලයේ විතරද යුද හමුදා ත්‍රිවිධ හමුදා විවිධ විදියෙන් ඉතින් ලස්සන නිල ඇඳුම් ඇඳගෙන අර මහා යුද ටැංකිය ආදී දේවල් මේ පෙර ගස්සගෙන මේ යනවා මේක විතරද රටකට අභිමානය යුද හමුදා විතරද රටක වැදගත් වෙන්නේ අත වශයෙන් මෙතෙන්දි ප්‍රදර්ශනය කරන්න මොනවද ඔක්කොම පිටරට වාහන නෙමෙයි එකම වීල් බැරෝ එකක් අක්ගෙන යනවා ලංකාවේ හැදුවයි කියලා. අර ඔක්කොම අන්තිමට විදේශ වෙළඳ ව්‍යාපාරවල ප්‍රදර්ශනාගාරයක් බවට පත් වෙලා අපේ නිදහස් උත්සවෙ. අර යන ගුවන් යානාවල මේ යන යුද්ධ ටැංකිවල ණය ටිකවත් ගෙවලා නැහැ තාම. ඇත්තම බැලුවොත්.
එහෙම නෙවෙයි නිදහස් උත්සවය මීට වඩා අභිමානවත් වෙන්න නම් ස්වෛරී වැඩසටහනක් යනවා අපේ ගොවි රජවරු ඉන්න ප්‍රදේශවල ගොවි රජ මෙන්න මේගොල්ලෝ ලස්සන සරසරු රටවල ගෙනියන්න ඕන අපේ නව නිෂ්පාදනය කළ තරුණයෝ ඉන්නවා ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඉන්නවා මෙන්න මේ අය ගෙනියන්න ඕන මේ මේ පෙරහැරේ ඊට පස්සේ අපේ රටේ නිෂ්පාදනය කළ නව නිපයුම් මොනවාර තියෙනවා නම් මෙන්න මේවා ප්‍රදර්ශනය කරන්න ඕන ඒ එකම රජය पालक पिरीस उन्नो मेवन वेडपिट जनता यमुरा इतकोट मेन्न मे विधिया अभिमान उत्सव बलन पुलवांगे पराधीन संदर्शन निधा उत्सव अभी दखी अद दवसे अभी कथाकले अभी रटट लभूनु अभिमान निधास तुल अभी मे रटट कुमार करलते बहुदे कथा बहुदे कथाकला අපිට කරන්න තියෙන දේ ස්වාමින් වහන්සේලා අවවාද අනුශාසනා මත අපිට ඉදිරිපත් කළා අපිට මෙසේ කල්පනා කරලා බලනකොට අපේ අතීතයේ අපේ රටේ පාලකයෝ ඒ වගේම රට වැසියන් අපේ රටට කරපු දේ ඒ කියන්නේ අපේ රටේ දියුණුවට අපේ යහපතට අපේ සංස්කෘතියට කරපු දේ ගැන අපි ප්‍රෞඩත්වයෙන් අභිමානත්වයෙන් සිතලා සතුටටපත් වෙන්න ඕනේ එවගේම අන වර්තමානයේ තුල අපි අදිෂ්ඨාන ඇති කරගෙන මේ දැනට පවතින தත්ත්වය වෙනස් කරන්න අදිෂ්ඨාන සීලීව පාලකයන් රටවැසියන් පූජ්‍ය පක්ෂක ස්වාමින් වහන්සේලාගේ අවවාද අනුශාසන ඇතුව කටයුතු කරන්නට අදිෂ්ඨාන කරගන්නට ඕනේ. ඒ අදිෂ්ඨාන කරගත්තු තමයි මේ නැන පහණෙන් අපි මේ රටට යමක් කරන්නට අපේ සිතට අදිෂ්ඨාන ගත්තා වේදේ. ඒ නිසා මේ උදාර අභිමානවත් ජාතියට මේ කරපු අනුශාසනාව මේ රට ගොඩ ගන්නට ප්‍රමාණවත් ඇහුම් කන් දීලා හදවතට ගත්තනම් ඒ සම්බන්ධයෙන් අපේ ගෞරවනීය ආරාධනාව පිළි අරගෙන මේ අවස්ථාවට වැඩම කරන්නට යෙදුණු ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ දක්ෂිණ ලංකාවේ ප්‍රධාන සංඝනායක ඇඹිලිපිටියේ ශ්‍රී බෝධිරාජ මහා විහාරයේ පරිවෙනාධිපති ආචාර්ය නම කියන්නට අවසරයි පරම පූජනීය හෝමල්පේ සෝභිත නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේට අපි ඉතාමත්ම ගෞරවයෙන් ආශිර්වාද කරනවා මේ ගෞතම බුද්ධ ශාසනය ආලෝකමත් කරන්නට උන්වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවා කියලා ඒ වගේමයි අපේ ගෞරවනීය ආරාධනාවෙන් වැඩම කරන්නට යෙදුණු ගාල ඉහළ ඩික්සන් පාර ශ්‍රී ඥානෝභාස යෝගාශ්‍රමාධිපති ත්‍රිපිටක විශාරද විචිත්‍ර ධර්ම කතික ටීවී දිදුල බෞද්ධ ළමා නාලිකාවේ නිර්මාතෘවර නම කැනට අවසරයි පූජ්‍යපාද මාලිගාවල අස්සජී නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේටත් නිදුක් නිරෝගී චිරජීවනයේ ප්‍රාර්ථනා කරමි ලබන සතියේ සිකුරාදාත් හරියටම රාත්‍රී 9:00 හමාරට මෙවැනි විද්වත් කතිකාවතකින් ඔබව හමුවීමේ බලාපොරොත්තුවෙන් අදට සමුගන්නවා ඔබ සෑම දිනාට සුබ රාත්‍රියක්